ඉතින් පොයේ දවසේ මේ පූජා භූමියට මේ ස්ථානයට අද ලොකු පිරිසක් බොහෝ පිරිසක් එකතු වෙලා තමන්ගේ ආධ්‍යාත්මික ජීවිතය වෙනුවෙන් කටයුතු සම්පාදනය කරගත්ත මේ මොහොතේ අපි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ ධර්මයෙන් අපේ ජීවිතයට වැදගත් වෙන කොටසක් අපි සාකච්ඡා කරමු. අපේ ජීවිතයට වැදගත් වෙන කරුණු කිහිපයක් සාකච්ඡා කරගෙන අපේ ජීවිතයට එකතු කරගමු. ඒ වෙනුවෙන් මේ කාලය කරගන්න කියලා මම මේ හැම දිනාටම ආරාධනා කරනවා. හේතුව තමයි අපිට හැම කාලෙම බණ අහන්න පුළුවන්ද? හැම කාලෙම ධර්මය අහන්න තියනවද? හැම කාලෙම තියෙන්නේ නැහැ. කලාතුරකින් තමයි ධර්මය ලෝකේ පහළ වෙන්නේ. කලාතුරකින් තමයි බුදු කෙනෙක් ලෝකේ පහළ වෙන්නේ. බුදු කෙනෙක් පහළ වුණු පමණින්ම උන්වහන්සේලා ධර්මයේ දේශනා කරනවද? නෑනේ. අපි දන්නවා බුදුවරු කොටස් දෙකයි. මොකද්ද කොටස් දෙක? පසේ බුදුරජාණන් වහන්සේ සහ ලෞතුරා බුදුරජාණන් වහන්සේ. එතකොට පසේ බුදුරජාණන් වහන්සේ නේද? උන්වහන්සේ පහළ වෙන කාලේ ඉන මිනිස්සුන්ට ධර්මයේ තේරුම් ගන්න බෑ. ලෞතුරා බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන කාලේ ඉන මිනිස්සුන්ට ධර්මය අවබෝධ කරගන්න පුළුවන්. මේ කියන්නේ පිරිසක් ඉන්නවා. හැමෝටම නෙවෙයි. ඒක බහුතරය නෙවෙයි සුළුතරය. නේ. බහුතරයකට ධර්මය අවබෝධ කරගන්න බෑ. ඒකනේ බුදුරජාණන් වහන්සේට සහම්පති බ්‍රහ්මයා උපමාවක් පෙන්වුවා බුදුහාමුදුරුවනේ මේක මඩවලක් තමයි. නේද? ඒ කියන්නේ මඩවලක් වගේ තමයි මේ ලෝකය. මිනිස්සු මඩවලක් වගේ තමයි. මේ මඩවලේ තියනවා ඒ මඩවලෙන්ම මතුවලා පිපෙන නෙළුම් මල්. ඔය පිපෙන නෙළුම් මල් වල අර මඩ බිඳුවක්වත් ගෑවෙනවද? බිඳුවක්වත් ඇවරෙන්නේ නැහැ. මඩවලෙන්මයි පිපෙන්නේ. හැබැයි අර මඩ බිඳුවක්වත් ගෑවෙන්නේ නැහැ. අන්න ඒ වගේ අකුසලයෙන් බර මිනිස්සු ඉන්න අතර නේ අකුසලයටම යන මිනිස්සු ඉන්න අතර අධර්මයම ප්‍රගුණ කරන මිනිස්සු අධර්මයම ප්‍රගුණ කරන මිනිස්සු අතරත් ධර්මයේ ප්‍රගුණ කරන අය ඉන්නවද නැද්ද? ඉන්නවා. ඒක බහුතරය නෙවෙයි නේ. අපිට කවදාවත් බහුතරයක් දෙනා යහපත් දේ කරයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්ද? බහුතරයක් දෙනා යහපත් දේ කරයි කියලා බලාපොරොත්තු වෙන්න බෑ. ඒක තමයි මිනිස්සුන්ගේ ස්වභාවය. හේතුව නිකන් ඉද්දී අපේ හිත යන්නෙම කුසලයටද අකුසලයටද? අකුසලයටනේ. කුසලය කරන්න නම් යහපත් දේ කරන්න නම් අපි කැපකිරීමක් කරන්න ඕනේද නැද්ද? කළ යුතුමයි නේ. නිකන් ඉද්දී හිත කුසලයට යන්නේ නෑ. නිකන් ඉද්දී හිත යන්නේ අකුසලයට. එහෙනම් අපි උත්සාහවන්ත වෙන්න ඕනේ ඒ හිත මොකට නැඹුරු කරගන්නද? කුසලයට නැඹුරු කරගන්න. ලේසිද අමාරුද? ඈ? ලේසිද අමාරුයිද? මොකද හිතෙන්නේ? කුසලයට හිත නැඹුරු කරගන්න එකද ලේසි? අකුසලයට හිත යවන එකද ලේසි? ලේසි මොකද්ද? අකුසලයට හිත යවන එක ලේසි. මොකද මහන්සි වෙන්න දෙයක් නැහැනේ. නිකන් ඔහේ ඉන්න බලන්න. ඉන්නම් වාලේ ඉන්න හිත යන්නෙම මොකටද? අකුසලයට. බය වෙන්න දෙයක් නැහැ. ඔහේ ඉන්න තියෙන්නේ. එහෙනම් කැපකිරීමක් කළ යුත්තේ මොකටද? කුසලයට හිත යොමු කරගන්න. ඒතර බහුතරයක් දෙනාට හැමෝම වගේ බහුතරයක් පුරුදු වෙලා ඉන්න අර ඉබේම යන පැත්තට යන්න. හිතන්න මේක ගඟක් කියලා. මේ හැමෝම ගිහිල්ලා බහිනවා ගඟට. පීනන්න ලේසි උඩහටද පල්ලෙහාටද? පල්ලෙහාට ලේසි නේ. ගඟට බැස්සන් පස්සේ ගන්නව පීනන්න ඕනේ උඩහට. ගැලවීම තියෙන්නේ උඩහා. හැබැයි ලේසි කොහෙට යන්නද? පල්ලෙහාට. මේ ගඟට බැස්සන් පස්සේ අමුතුවෙන් පීනන්න දෙයක් නැහැ. පාවි හිටියොතින් කොහොමත් ඉබේම පල්ලෙහාට යන්න පුළුවන්. ඒ නිසා බහින බහුතරයක් දෙනා යන්නේ කොහාටද? පල්ලෙහාට යනවානේ. පල්ලෙහාට යන එක ලේසි. පල්ලෙහාට යන එක ඒකට හිතන හරිය නිදහස්. කිසිම මහන්සියක් නැහැ යන්න පුළුවන්. ඒ නිසා ගඟට බහින අයට කියන්නේ ඔයාලත් එන්න අපිත් එක්ක පල්ලෙහාට යන්න. හැබැයි ගැලවීම තියෙන්නේ කොහෙද? උඩහා. පල්ලෙහාට පීනන තරම් උඩහාට යන එක ලේසිද?
ලේසි නෑ නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මිනිස්සු ජීවත් වෙන විදිහ ජීවත් වෙන ලේසි. හැබැයි ධර්මානුකූලව යහපත්ව ජීවත් වෙන එක අමාරුයි. අපි මොකද්ද පුරුදු කරන්නේ? ලේසි දේද අමාරු දේද? අමාරු දේ. මතක තියාගන්න මේ ලෝකේ කවදාවත් හොඳ දේවල් ලේසියෙන් කරන්න පුළුවන්ද? බෑ. බණ අහන එක ලේසිද අමාරුයිද? ඈ? බණ අහන එක ලේසිද අමාරුයිද? දැන් උත්තරයක් දෙන්න බෑ. හාමුදුරු ඊළඟට මොකක් කියයිද දන්නේ නැහැ. ඈ? Tamanට හිතන විදිහට උත්තරේ දෙන්න. ඇත්තම දේ තමයි බණ අහන එක අමාරුයි. නේ? මේක ලේසි වෙන්න විදිහක් නැහැ. බණ අහන එක අමාරුයි. හේතුව මේක යහපත් දෙයක්. දැන් මෙහෙම හිතන්න. අද බණ අහලා ඉවර වෙලා මේ සිල් අරගෙන ඉවර වෙලා ගෙදර යනවා. ගෙදර ගිහිල්ලා 7ට 7:00ට මොකෝ කරන්නේ? භාවනා කරනවා. මොකද කරන්නේ? ටීවී එක ඉස්සරහනේ. ඔව්. පෙරටේ ගොඩාක් ගෙවල් වල අම්මලා තාත්තලා දරුවෝ රෑ 7:00 වගේ වෙද්දි ටීවී එක ඉස්සරහින් වාඩි වෙනවා. කමක් නැහැ. නිකමට මතක් කරන්න අවුරුදු කීයක් විතර ටෙලි නාට්‍ය බලලා තියද? එහෙම මතක නැහැනේ. අවුරුදු ගාණක් ටෙලි නාට්‍ය බැලුවා. දවසට පැය කමාර දෙක වෙන් කරගෙන අවුරුදු ගාණක් ටෙලි නාට්‍ය බැලුවා. කමක් නැහැ. නිකමට මතක් කරන්න මෙච්චර කල් ටෙලි නාට්‍ය බැලුවා. වෙලා තියෙන්නම ඕන. නැති වෙන්න විදිහක් නැහැ. මේ මෙච්චර කල් බැලුවනේ. හරිද? මෙච්චර කල් ටෙලි නාට්‍ය බැලුවා. නිකමට මතකයිද එක දවසක් හරි කොන්ද කැක්කුමක් හැදුනා. මතකයිද? ටෙලි නාට්‍යයක් බල බල ඉන්නවා. භාගයක් විතර බලලා හිතනවා දැන් නම් ඇති. මෙතනින් එහා බෑ. කොන්දක කියනවා අමාරුයි. නැගිටලා යනවා. එහෙම ගිහින් තියද? නෑනේ යන්න කලින් කොන්ද කැක්කුම හැදිලා තියද? අවුරුදු ගාණක් ටෙලි නාට්‍ය බැලුවානේ. කොන්ද කැක්කුම හැදුනද? බලන්න කොඳුකා කියන්නේ නැහැ නේ. අතපය රිදෙනවද? අතපය රිදෙන්නේ නැහැ. නිදිමත එනවද? නිදිමත එන්නේත් නැහැ. ඈනුම් යන්නේත් නැහැ. ගොඩාක් ගෙවල් වල අපේ අම්මලට එහෙම රෑ 10 පයින්නකම් කණ්ඩ ඕනෙත් නැහැ. ටෙලි නාට්‍ය අංක 1. හරි. ටෙලි නාට්‍ය ටික බලනවා. අර සේරම වැඩ ටික පස්වර දාලා. කිසිම ප්‍රශ්නයක් නැහැ. බණක් අහන්න වෙලාව අඩි වෙනවා. විනාඩි 10 15 යනකොට මොකෝ වෙන්නේ? කොඳුකා කියනවද නැද්ද? කොඳුකා කියනවා. අතපය රිදෙනවද නැද්ද? අතපය රිදෙනවා. කවදාවත් ටෙලි නාට්‍ය බලන්න දැන් හිතන්න ගෙදර මිනිස්සයා තනියම ගිහිල්ලා ටෙලි නාට්‍ය බලන්න වාඩි වෙනවා. ටෙලි නාට්‍ය ඉවරුනම් පස්සේ අර තනියෙන් වාඩි වෙච්ච මිනිස්සයව නැගිට ගන්න බැරි වෙලා කවදාවත් ගෙදර අය ගිහිල්ලා උස්සලා තියද? එහෙම වෙලා නැහනේ. හැබැයි අද බලන්න අද බණ ඉවර වෙනකොට නේ සමහර අයගේ අනිවාර්යෙන් එක්ක ඇඟේ භාගයට භාගයක් කිරි වැටිලා. නේ ඇඟේ භාගයට භාගයක් පණ නැහැ. තනියෙන් ගිහිල්ලා වාඩි වෙනවා බණ අහන්න. 3 දිනෙකවත් ඕනේ ජැක් ගහලා උස්සන්න. නේ දැන් බලන්න බණ අහන එක ලේසි නෑ. නේ ඇඟපතට පවා ලේසි නෑ. නේ මෙතෙන්දි තමයි කොන්දලා කියන්නේ. මෙතෙන්දි තමයි අතපය රිදෙන්නේ. මෙතෙන්දි තමයි නිදිමත එන්නේ. මෙතෙන්දි තමයි ඈනුම් යන්නේ. නේ වෙනද ඔය ප්‍රශ්න නෑ. හේතුව එහෙම මේවා ලේසියෙන් ගන්න බෑ. නේ ධර්මය ලේසියෙන් ගන්න බෑ. කැපකිරීමක් කරන්න ඕනේද නැද්ද? කළ යුතුමයි. ඒ නිසා කැපකිරීමකින් මේ ධර්මයේ ජීවිතයට එකතු කරගන්න. හේතුව හැමදාම මේ ධර්මයේ තියෙන්නේ නෑ. හැමදාම යහපත විදිහට අපිට පෙන්වලා දෙන්නේ නෑ. මේ අයහපත විදිහට හැමදාම පෙන්වලා දෙන්නේ නෑ. මේ ලෝකේ ස්වභාවය තමයි බුදුහාමුදුරෝ දේශනා කරනවා. මේ බුද්ධ ශාසනය කොච්චර කල් තියද? අවුරුදු 5000යි නේ. මේක ඉස්සරහට යන්න පිරිනවනේ. ඉස්සරහට යන්න මිනිස්සු පිරිනනවා. මිනිස්සු තිරිසන්නු ගානට වැටෙනවා. අපි අහලා තියෙනනේ මෘග සංඥාව. නේ බුද්ධ කාලේ ඉවරුනාම මෘග සංඥාව පහළ වෙනානේ. ඒ කියන්නේ සිංහයෙක් මුවෙක් දිහා දකින්නේ කොහොමද? මිනිස්සු දිහා දකින්නේ ඒ විදිහට. එහෙම දවසක් එනවා. මේ මිනිස්සු මරා ගන්න දවසක් එනවා. අදටත් දැන් සමහර තැන්වලදී ඕව සාමාන්‍ය වෙලාද නැද්ද? සාමාන්‍ය දේවල් වෙලානේ. ඒ නිසා දැම්ම ගැලවෙන්නනේ. දැම්ම මේ ධර්මයේ ජීවිතයට එකතු කරගන්න. එහෙම නැති වුණොත් අපිත් නොදැනීම අපි අධර්මයට යමු වෙන්න පුළුවන්. හරිද? ඉතින් ඒ නිසා මෙච්චර වටිනා ධර්මයක් හම්බෙච්ච අවස්ථාවේදීම මේ ධර්මයේ ප්‍රයෝජනය අරගන්න. පැහැදිලිද? එහෙනම් කරන්න තියෙන්නේ මොනවද? කාරණා 3යි. මම හිතනවා ඔයත් දන්නව ඇති.
පළවෙනි එක සුනාත. දෙවෙනි එක ධාරේත. තුන්වෙනි එක චරාත. මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. හරිම සරලයි. මොනවද කරුණු තුන? සුනාත, ධාරේත, චරාත. සුනාත කියන්නේ අහන්න නේ. අවබෝධයෙන් ශ්‍රවණය කරන්න. ඔහේ පුරුද්දට බණ අහන්න එපා. ඔය පුරුද්දට බණ අහද්දි තමයි ඔටෝ සාදු කියවෙන්නේ. වෙලා නැද්ද? සමහරලාට බණ අහහා ඉන්නකොට ඔටෝ සාදු කියවිලා එහෙම නැද්ද? එහෙම වෙනවනේ. ඒ වෙන්නේ ඇයි? පුරුද්දට බණ අහගෙන යද්දී ඔහේ වාඩි වෙලා අහගෙන ඉන්නවා. මොනවද කියන්නේ නැහැ? අහගෙන ඉන්නවා. හාමුදුරු මොකක් හරි අර ඇදලා වගේ ඇහිච්ච ගමන් සාදු කියනවා. මේ සමහරට අපි දන්නෙත් නැහැ ඇයි සාදු කිව්වේ. සාදු කියන වචනේ තේරුම දන්නවද? මොකක්ද තේරුම? යහපත් නේ, මනවි, හොඳයි. බුදුදහමේ අපි යමක් අනුමත කරන්න පාවිච්චි කරන වචනයක් මොකද්ද? සාදු කියලා කියනවා. හරිද? ඒතර හැමතැනදීම බණ අහද්දි සාදු කියන එක ගැලපෙනවද? නෑ. මම වාක්‍යයක් කියන්නම්, මේ වාක්‍ය අවසන් වෙනකන් අහගෙන ඉන්න සාදු කියන්නේ නැතුව. පැහැදිලිද? මේ වාක්‍ය අවසන් වෙනකන් අහන් ඉන්න සාදු කියන්න එපා. හරිනේ? මොන ඔච්චර කියලාත් නැත්තම් නිදිමර ගාතෙන් නැගිටලා සාදු කියයි. හරිද? හේතුව කියනව නෙවෙයි ඔටෝ කියවෙනවා. හරිද? ඔටෝ කියවෙන්න දෙන්න එපා. මේ වාක්‍ය ඉවර වෙනකන් අට්ටික පල්ලෙහාට තියලා බැඳගත්තත් කමක් නෑ. හොඳද? නැත්තම් ඔටෝ සාදු කියවෙනවා. සාදු කියන්නම එපා. හරි? සමහරට කොච්චර ඇහුවත් අර පුරුද්දට ඔහේ සාදු කියවෙනවා. සාදු කියන්නේ නැතුව මේ වාක්‍ය අවසන් වෙනකන් අහන් ඉන්න. දේවදත්ත හාමුදුරුවෝ ගිජ්ජකූට පර්වතයේ මුදුනට නැගලා අප ලෞතුරු ශාන්තිනායක අමාමෑණී සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ හිසට ගලක් පෙරළුවා. එහිච ගම මොකෝ වෙන්නේ? සාදු කියනවද කියවෙනවද? අර බුදුහාමුදුරුවෝ කියන එක අපිට ඇදිලා ඇහෙන්නම බෑනේ. හරිද? ඒකයි මම සාදු කියන්න එපා කිව්වේ. ඇහිච්ච ගමන් අපිට මොකෝ වෙන්නේ? සාදු කියවෙනවා. හිතන්න ඔතෙන්ට සාදු කියවුනොත් මොකක්ද අර්ථය? දැන් අපි දන්නවනේ දේවදත්ත හාමුදුරුවෝ ගිජ්ජකූට පර්වතයේ මුදුනට නැග්ග කිව්වහම මේක මේ භාවනා කරන්න නැගපු නැගිල්ලක් නෙවෙයි. නේ මේක බුදුහාඳුරන්ට ගල් පෙරලන්නයි නැග්ගේ. නේ. ඒතර ගිජ්ජකූට පර්වතයේ මුදුනට නැගලා බුදුරජාණන් වහන්සේට ගලක් පෙරලලා කියලා කියපු ගමන් අපේ අත පුරුද්දට ඇහිච්ච ගමන් මොකෝ කියන්නේ? සාදු කියනානේ. එතෙන්ට සාදු කිව්වොත් තේරුම මොකද්ද? හොඳයි නේ. කොච්චර දෙයක්ද? එහෙම තමයි වෙන්න ඕනේ. හරි. දැන් බලන්න නොදැනීම නමුත් අනුමත කිරීමක්ද නැද්ද? අනුමත කිරීමක්. හැබැයි ගැලපෙනවද? ගැලපෙන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න අවබෝධයෙන් ශ්‍රවණය කරන්න නේ. මොකක්ද මේ කියන කාරණාව කියන අවබෝධයෙන් ශ්‍රවණය කරන්න. සුනාත. දෙවෙනි එක ධාරේත. ධාරේත කියන්නේ ඔව් ධාරණය කරගන්නනේ. මොන ටිකද? තමන්ට ඕන ටිකද අනුන්ට ඕන ටිකද? මතක තියාගන්න තමන්ට ඕන ටික. නේ දැන් අපි ගොඩාක් ඇත්තෝ මතක තියාගන්නේ මොන ටිකද? අනුන්ට ඕන එකනේ. ඒක නෙවෙයි බණහලි ඉවරෙච්ච එක මං කියන්නේ අනේ අපරාදේ මේ බණ ටික අහන්න අල්ලපු ගෙදර මිනිහා තමයි එක්කන් එන්න තිබ්බේ. නේ. ඒ මනුස්සයට නම් හරියටම හරියන බණ ටික. නේ ඔය සමහරලාට අපි බණ අහනකොට එක එක්කෙනාගේ මූණු බලනවා. දැන් නම් හරියට තමයි කියන්නේ. එයාට තමයි හරියටම හරියන්නේ. තට්ටු දානවානේ. ඔයාට තමයි මේ ටික නම් කියන්නේ හොඳට අහගෙන ඉන්න. නේ. හරිද? ගොඩාක් වෙලාවට අපි ධර්මය අනුන්ට ගලපුවා මිසක තමන්ට ගලපගත්තේ නෑ. ඒ නිසා මතක තියාගන්න ධර්මය අංක 1 අනුන්ට ගලපන්න කලින් මොකද කරන්න ඕනේ? තමන්ට ගලප ගන්නනේ. ඒ නිසා තමන්ට අවශ්‍ය ටික ධාරණය කරගන්න. ආයි අමුතුවෙන් මහන්සි වෙන දෙයක් නෑ. මුලින් ඉඳන් අග දක්වා වචනෙන් වචනේ මතක තියාගන්න ඕනේ නෑනේ. තමන්ට වැදගත් ටික අවබෝධයෙන් ශ්‍රවණය කරනවා නම් කොහොමත් මතක හිටිනානේ. හරි. සුනාත, ධාරේත, අවසාන වැදගත් මේක මොකද්ද? චරාත. ඒ කියන්නේ හැසිරීම. ඕක තමයි නැත්තෙම. නේ. අපි බහුතරයක් දෙනා බණ අහනවා. සුනාත, ධාරේත බහුතරයක් දෙනාට ධර්මයේ මතකයි. හැබැයි මොකද්ද නැත්තේ? චරාත නැහැ. හැසිරෙන්නේ නැහැ. මේ මහා ලොකු දෙයක් නෙවෙයි. සරල කාරණාවක් අහන්නම්. ඒ තමයි කාට හරි කියන්න පුළුවන් ද මෙතන මේ කියන්න පුළුවන් නම් වාසනාවක්. මොකද මට තාම කිසිම බණක මේක හම්බෙලා නැහැ. හරි. කාට හරි කියන්න පුළුවන්ද හාමුදුරුවනේ මේ මහ ලොකු දෙයක් නෙවෙයි. හොඳද? හාමුදුරුවනේ අපේ පවුලේ අපේ දරුවෝ අපේ වැඩිහිටියෝ
අපි හැමෝම එකතු වෙලා අපේ පවුලේ අය පන්සිල් පද 5 රකින්නවා. කියන්න පුළුවන්ද? හාමුදුරනේ අපේ පවුලේ කවුරුවත් මදුරුවෙක්වත් මරන්නේ නැහැ. කියන්න පුළුවන්ද? හාමුදුරනේ අපි නම් ජීවිතේට හොරකම් කරන්නේ නැහැ. කවුරු හරි අම්ම කෙනෙක්ට මෙහෙම කියන්න පුළුවන්ද? හාමුදුරනේ මං නම් මගේ ජීවිතේට මගේ මහත්තයාගේ සාක්කුවෙන් රුපියල් 100ක්වත් පන්නලා නැහැ. කියන්න පුළුවන්ද? මං හිතනවා බැරුව ඇති. ඒ ලංකාවේ අම්මලට. දරුවෝ වුණත් එහෙමනේ. අපේ රටේ දරුවන්ට උනත් තේරෙන වයස ආපු ගමන් හොරකම් කරන්නේ අල්ලපු ගෙදරින්ද තමන්ගේ ගෙදරින්ද? තමන්ගේ ගෙදරින්නේ නේ. මේ කන්න හම්බ කරගෙන ඉන්න මහත්තයාගෙන් අම්ම හොරා ගන්නවා. මේ කණ්ඩ බොන්න දෙන අම්මගෙනුයි තාත්තගෙනුයි දරුවෝ හොරා කනවා. ගේ ඇතුලේම හොරා කකා අපි අන්තිමේදී කියනවා රටේ ජනාධිපති හොරා කනවා කියලා නේ. එහෙන් හොරා නොකෑවොත් පුදුමයි. හරිද? දැන් බලන්න ගේ ඇතුලේම හොරකම. මේ ප්‍රාණඝාතයෙන් ඈත් වෙලා නැහැ. හොරකමින් ඈත් වෙලා නැහැ. කාමයේ වරදව හැසිරීමෙන් ඈත් වෙලා නැහැ. බොරු කියන්නේ නැති ගයක් නැති තරම්. නේ. කොහෙද ඉන්නේ බොරුවක් කියන්නේ නැති කෙනෙක් නේ. හරිද? බොරුවක් කියන්නේ නැති පවුලක් කොහෙද තියෙන්නේ? හරිද? අද ගොඩාක් පවුල් වල සුරාව පාවිච්චි කරන්නේ නැති පවුලක් කොහෙද තියෙන්නේ? කාට හරි කියන්න පුළුවන්ද? හාමුදුරුවනේ අපේ පවුලේ නම් කවුරුවත් මේ පහ කඩ කරන්නේ. අපි හැමෝම පන්සිල් පද 5 රකින්නවා. කියන්න පුළුවන්ද? ඉන්නවද? පවුලේ හැමෝම. හරි වටිනවා. මම හිතන්නේ මට හම්බෙච්ච පළවෙනිම කෙනා වෙන්න ඕනේ. ඒ කියන්නේ දරුවෝ වැඩි හිටියෝ හැමෝම එකතු වෙලා පන්සිල් පද 5 රකින්න පවුලක් අද අපේ රටේ හොයන්න නැති තරම් නේ. හැබැයි අපි අන්තිමේදී කියනවා දැන් නම් සාසනේ ගණ්ඩ දෙයක් නැහැ. හාමුදුරුවෝ තමයි මේක විනාශ කරන්නේ. නේ හාමුදුරුවෝ කරන ඒවත් එක්ක අපිටත් දැන් ඉඳලා අමාරයි. නේ සාසනේ නම් විනාශයි. හාමුදුරුවෝ හරියට සීල රකින්නේ නේ. අපි අන්තිමේදීනේ ස්වාමින්වහන්සේලාට ඇඟිලි දික් කරනවා. අපේ ගිහි සමාජේ පවුලක් හොයන්න නැති තරම් පන්සිල් පද 5 රකින්න. මේක මහා ලොකු එකක් නෙවෙයි යහුවේ හොඳද? ආරෂ්ඨාංගික මාර්ගය පුරුදු කරනවද නෙවෙයි. චතුරාර්ය සත්‍ය නෙවෙයි. හරි මේ බැරෑරුම් ධර්ම කරුණු නෙවෙයි. ඇහුවේ මොකද්ද? පන්සිල් පද 5 රකින්නද? බලන්න ගොඩාක් පවුල් වල අපි තාම පන්සිල්වත් රකින්නේ නැහැ. මේ අපි අහනවා ඉතින් ධර්මය මෙච්චර තිබිලත් ඇයි අපිට මෙහෙම වුනේ? මේ අපි අහනවා මෙච්චර බණ ඇහෙන රටේ. පැය 24ෙම බණ ඇහෙනවා. අඩියක් ගානේ පන්සල් තියනවා. නේ මෙච්චර තිබිලත් ඇයි අපිට මෙහෙම වුනේ? මොකද හේතුව? සුනාත තිබුණා, ධාරේත තිබුණා. මොකද නැත්තේ? චරාත නැහැ. ඒ නිසා මතක තියාගන්න නිවැරදි බෞද්ධයෙක් වෙන්න නම් බුදුන් වැඳලා පුළුවන්ද? බුදුන් වැඳලා පුළුවන්ද නිවන් දකින්න? ඈ පූජාවන් තියලා පුළුවන්ද නිවන් දකින්න? එහෙම බෑනේ. බුදුහාමුදුරුවෝ දේශනා කරා පූජා දෙකක්. මොකද්ද පූජා දෙක? ආමිස පූජාව, ප්‍රතිපත්ති පූජාව. නිවන් දකින්න පුළුවන් මොන පූජාවෙන්ද? ප්‍රතිපත්ති පූජාවෙන්. එතකොට ආමිසය තියන්නේ ඇයි? ආමිස පූජාව තියන්නේ ඇයි? ආමිස කියන්නේ අපි මේ මල් වට්ටි තියලා නේ බුදුහාන්ට වඳින මේ පූජාවක් පූජා කරලා ඒ කරන ගෞරවය. ඇයි ආමිස පූජාව තියන්නේ එතකොට? මොකටද? ශිෂ්‍යත්වේ පාස් වෙන්න. නෑ. එහෙනම් ගහපල දුරු කරගන්න. මම දන්නේ මම මේ ඔයත් කරන ඒවායින් අහන්නේ හොඳද? ආමිස පූජාව කරලා අවසානයේ ඒව නිල්ලන්නේ අපිනේ. ශිෂ්‍යත්වේ පාස් වෙන්න. අපි ආමිසේවත් හරියට ගන්නවද? නෑ. එකම අරමුණ වෙන්න ඕනේ ආමිස පූජාවේ. බුදුරජාණන් වහන්සේට පූජාවක් තියනවා නම් ඒකේ අරමුණ වෙන්න ඕනේ මොකද්ද? බුදුන් වහන්සේට ගරු කිරීම පමණයි. දැන් අපි ගෙදරදී හිතන්න අම්මට තාත්තට වඳිනවද නැද්ද? වඳිනවනේ. වැඳලා විභාගෙ ඉල්ලනවද? නෑනේ. වැඳලා අපි පුද්ගලික දේවල් ඉල්ලනවද? නිවන ප්‍රාර්ථනා කරනවද අම්මට වැඳලා? එහෙම කරන්නේ නෑ. හැබැයි බුදුහාමුදුරුවන්ට වැඳලා අපි මොකෝ කරන්නේ? රටේ ලෝකෙ නැති ඒව ඉල්ලනවානේ. ගිහිල්ලා වැඳලා කියන බුදුහාමුදුරනේ පුළුවන් නම් දරුවගේ හිසාත්තේ පාස් කරලා දෙන්න. නේ. පාස් කරලා දුන්නොත් විභාගෙන් පස්සේ ආවිලා බල්බ් එකකුත් දෙන්න. නේ අපි එහෙමනේ බාර වෙන්නේ. බුදුහාමුදුරනේ කොහොම හරි මේක පාස් කරලා දෙන්න. පාස් වුණොත් බල්බ් එකක් දෙනවා නැත්තම් නෑ. එහෙමනේ අපි බාර වෙන්නේ. හිතන්න අද අපි මේ තියෙන පූජා ටික ජීවමාන බුදුරජාණන් වහන්සේට තියුවන්නම්
උන්වහන්සේට මොනව හිතෙයිදනේ? මෙච්චර ධර්මයක් කියලා දීලා. හරිද? මෙච්චර දේවල් කරලත් අවසානයේදී පූජාවන් අරගෙන හරිම ගෞරවයෙන් බුදුරජාණන් වහන්සේට පූජාව තියලා ලිස්ට් එක කියනවා මේ පූජාව තියුවේ නිකන් නන් නෙවෙයි. නේ? මේක තියුවේ අපේ කරදර දුරු වෙන්න. අපි කරන ව්‍යාපාරය දියුණු වෙන්න. දරුවගේ විභාගයේ පාස් වෙන්න. එහෙම ධර්මයක් මෙහි කොහෙවත් තියද? එහෙම එකක් බෞද්ධ නැහැනේ. බුදුදහමේ බුදුහාමුදුරුවෝ කොහෙවත් දේශනා කළා නැහැ. වඳින්න වැඳහම ලැබෙනවා. එහෙම එකක් නැහැ. කරන්න තියෙන්නේ සුනාත, ධාරේත, චරාත. ධර්මයේ හැසිරෙන කෙනාටයි ධර්මයේ ප්‍රතිඵල හම්බ වෙන්නේ. ඒ නිසා ආරාධනා කරනවා මේක වැඳ හිටියට නිවන් දකින්න බෑනේ. අංකයක ප්‍රතිපත්තියක් විදිහට ධර්මානුකූල වෙන්න ඊට පස්සේ ගරු කරන්න බුදුන් වඳින්න. එහෙම නැතුව රුවන්වැලි සෑය ගිහිල්ලා නේ ජයශ්‍රී මහ බෝධිය ගිහිල්ලා ඖෂධ දහස් ගණන් පූජා කරලා වැන්දත් ධර්ම අවබෝධය වෙන්නේ නෑ. පැහැදිලිද කියන කාරණාව? ඒ නිසා තමන් ධර්මානුකූල වෙන්න. මේ අනුන් නෙවෙයි. කවුද? තමන්. නේ අපි ගොඩාක් දුරට හදන්නේ අනුන් හදන්නනේ. නේ අරයා මෙහෙමයි, අරයා පන්සිල් රකින්නේ නේ, අරයාගේ කිසිම ධර්මයක් නෑ, කිසිම ගුණයක් නෑ මේ මිනිසු ළඟ. අපි හැමදාම කටේ තියෙන්නේ ඔච්චරයි. හැබැයි තාම අපි දන්නේ නෑ තමන්ට පන්සිල් ටිකවත් රකින්න අමාරුයි කියලා. තාම තමන් දන්නේ නෑ තමන්ට ගුණධර්ම පුරුදු කරන්න අමාරුයි කියලා. ඒ නිසා හැදෙන්න ඕනේ කවුද? තමන් නේ. තමන්ට හැදෙන්නයි ධර්මයේ වැදගත් වෙන්නේ. තමන් නිවැරදි වෙන්න අංක 1. පැහැදිලිද? හරි. ඉතින් ඒ නිසා මේ ධර්මයේ ජීවිතයට එකතු කරගන්න ඉතින් මම අර මුලින් සඳහන් කරා සූත්‍රයක කොටසක් මේ සූත්‍රය තමයි ඒ සූත්‍ර කොටස අන්තර්ගත වෙන්නේ සිංහාලෝවාද සූත්‍රය. මොකද සූත්‍රේ නම? සිංහාලෝවාද සූත්‍රය. මීට කලින් ඔය සූත්‍රය ගැන අහලා තියෙද? අහලා තියෙනවනේ නේ. බණවලට එහෙම ඕනේ තරම් සූත්‍රේ නම අහලා තියෙද? තියෙනවා. එක සැරයක් හරි සූත්‍රය කියවලා තියෙද? ත්‍රිපිටකයෙන් හොයලා සූත්‍රය කියවලා තියෙද? අසිංහාලෝවාද සූත්‍රය ඕනේ නැහැ. ත්‍රිපිටකයේ එක සූත්‍රයක් හරි කියවලා තියෙන කෙනෙක් ඉන්නවද? ත්‍රිපිටකයේ සූත්‍ර දහස් ගාණක් තියෙනවා. එක සූත්‍රයක් හරි කියවපු කෙනෙක් ත්‍රිපිටකයේ දැකලා තියෙද? මම මේ ප්‍රශ්නේ අහන්නේ බෞද්ධයන්ගෙන් නේ. වැරදි පිරිසක් නෙවෙයිනේ. අයනම් කමන්නේ. හරි. ත්‍රිපිටකයේ දැකලා තියෙද? මම මේ අහන්නේ වෙන තැනක් නෙවෙයි. අපිට ධර්මය හොයන්න තියෙන තැන. අපේ ධර්මය තියෙන තැන. ධර්මය අධ්‍යයනය කරන්න තියෙන තැන. හරි. ත්‍රිපිටකය දැකලා තියෙද? බහුතරයක් බෞද්ධයෝ ත්‍රිපිටකයේ ඇස් දෙකට දැකලා නැහැ. හරිද? ත්‍රිපිටකයේ සූත්‍රය එකක් හරි කියවපු කෙනෙක් ඉන්නවද? නෑ. එක්ක නෑ. මේ අහලා තියෙද කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමෙච්ච මොකද සූත්‍රය නම? කරණීය මෙත් සූත්‍රය. කොහෙද තියෙන්නේ? ත්‍රිපිටකයේ. මේ ධර්මයේ තියෙන ත්‍රිපිටකයේ. ඒතර කරණීය සූත්‍රය කියවලා තියෙද නැද්ද? තියෙනවා. මහා මංගල සූත්‍රය තියෙනවා. රතන සූත්‍රය තියෙනවා. ඔය තුනට අපි කියන්නේ කොහොමද? මොනවද කියලාද? තුන් සූත්‍රයනේ. මම ඇහුවේ අපි ගොඩාක්ම පාවිච්චි කරන සූත්‍ර තුන. හරිද? කියවලා තියෙනවා. සිංහලෙන්ද පාලියෙන්ද? පාලියෙන් නේ. ත්‍රිපිටකයේ අපි සූත්‍ර ගොඩක්ම කියවලා තියෙන්නේ සිංහලෙන්ද පාලියෙන්ද? පාලියෙන්. හරි. වඩා වටින්නේ ඇත්තටම සිංහලෙන් කියවන එකද පාලියෙන් කියවන එකද? ත්‍රිපිටකයේ සූත්‍ර සිංහලෙන් කියවන එකද පාලියෙන් සජ්ජායනා කරන එකද? වඩා වටින්නේ පාලියෙන්. මොනවද තේරෙන්නේ අන්තිමේදී? පාලියෙන් ඔන්න සූත්‍රයක් අරගෙන පාලියෙන් කියවල ඉවර කරනවා. මොනවද තේරෙන්නේ? දැන් කියවනේ සිංහලට වඩා පාලියෙන් ප්‍රයෝජනවත් කියලා. මොකද්ද ප්‍රයෝජනේ? හිතන්න මේ බණ මම මෙතන ඉඳන් පටන් ගන්නවා පාලියෙන් කියන්නේ. අහන් ඉදීද? තේරුම් ගන්න පුළුවන්ද? ඔබට වටින්නේ මේක සිංහලෙන්ද පාලියෙන්ද? සිංහලෙන්. තේරෙන භාෂාවෙන් ධර්මය හොයන්න. මේ ත්‍රිපිටකයේ සූත්‍ර හොයන්න ඕනේ සිංහලෙන්ද පාලියෙන්ද? සිංහලෙන් හොයන්න. ඒ පාලියෙන් සජ්ජායනා කරන්න. ඒක කියවන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි වඩා වටින්නේ කොහොමද? සිංහලෙන්. මොකද පාලියෙන් කියවල ඉවර වෙද්දී අපිට මෙලෝ හසරක් තේරිලාද? නෑ මම මේ කියන්නේ මේක ප්‍රතික්ෂේප කරනව නෙවෙයි. වඩාත් ඵලදායි පැත්ත අපි අල්ල ගන්න ඕනේ නේ.
හරි දැන් හිතන්න අපි රෑ එළි වෙනකන් ත්‍රිපිටකයේ සූත්‍ර සජ්ජායනා කරනවානේ. ඒකට තමයි අපි කියන්නේ පිරිත් කියනවා කියලා. හරිද? හිතන්න එක්කෙනෙක් ඉන්නවා එයා රෑ එළි වෙනකන් සර්ව රාත්‍රික පරිත්‍රාණ දේශනාවක් කරලා එළි වෙනකන් නිදි මරාගෙන පිරිත් අහනවා. මොන හරි තේරෙනවද එයාට? මෙලෝ හසරක් තේරෙන්නේ හැබැයි එළි වෙනකන් නිදි මරනවා. නිදි මරාගෙන අහලා අවසානයේදී පිරිත ඉවරෙච්ච ගමන් සාදු කියනවා. නේ? පිරිතක් ඉවර වෙනකොට සාදු කියනවා. සාදු කිව්වේ මොකටද කියලාවත් දන්නේ නැහැ. නේ ඔහේ සාදු කියනවා. මේ බලන්න අර පිරිතට අපි කරේ වඳින එක. ආමිෂයක් කරා අර ධර්මයක් නේ. එතෙන්ටත් වැන්දා. හැබැයි ඒක තියෙන්නේ ආමිෂයේද ප්‍රතිපත්තියේද? ප්‍රතිපත්තියේදනේ. අපි කරන්නේ එළි වෙනකම් පිරිත අහලා අවසානයේදී මොකෝ කරන්නේ? නිදි මරගාතෙන් නැගිටලා ගිහිල්ලා ගෙදර ඉන්න අයත් හැරෝගෙන ගිහිල්ලා නේ මණ්ඩපේ ඉස්සරහට ගිහිල්ලා අත් එක දික්කලා පිරිපැන්ඩි උත් අරගෙන අවකත් මූණේ ගාගෙන බෝතලෙකුත් දෙනවා. හැමතුරනේ ගෙදර අය ආවේ නැහැ. ඒක අදාළ නැහැ. ගෙදර අයට බෝතලයට දාලා දෙන්න ආශිර්වාදයේ ගෙදර ගිහින් දෙන්න. නේ බෝතලයට පුරවලා දෙන්නත් ඕනේ. ඔක බෝතලේ පුල් ගහන්න බැරි වුණොතින් එකක්ම පුරවන්න බැරි වුණොතින් ඒත් හිත හොඳ නැහැ. නේ ඒකත් පුල් එකක්ම ඕනේ. හරි පිරිත් පැන්ඩික ඊට පස්සේ බෝතලයට දාලා දුන්නම අත දික් කරනවා. හැමදෙර එකක් මදි පහක් තියලා ගැට ගහන්න ආශිර්වාද වැඩියෙන් ගන්න. නේ මරු වැඩ තියෙන්නේ අපේ අයගේ. හරි. හැමදෙර එකක් නම් මදි එකෙන් බෑ. මේක එකෙන් හරි මේ හින්නි කිතර නූලකින් මොකද්ද කරන්න පුළුවන්? පහක් තියලා ගැට ගහන්න ආශිර්වාද වැඩියෙන් ගන්න. එහෙම මේ පිරිත් නූල් වැඩියෙන් ගැට ගහපු පළියට ධර්මික වෙනවා නම් නේ අපි දැනට වැඩිම පිරිත් නූල් ගැට ගහපු මිනිහට හොරා කියන්න විදිහක් නෑ. එහෙම වෙනවා නම් හරි මට තියාගන්න මේක මේ පිරිත් නූලකට ගහපු පළියට බෞද්ධ වෙනවද? එහෙම වෙන්නේ නැහැ නේ. හරිද? පිරිත් නූල් පහක් විතර තියලා ගැට ගහලා අන්තිමේදී කියන හාමුදුරනේ ගෙදර අය ආවේ නැහැ. දෙන්න තව පහක්. නේ. තව නූල් පහක් දෙන්න ගෙදර අයට ආශිර්වාද ගෙදර ගෙනහිල්ල ගැට ගහන්න. හරි ආවෙන එක නැති එක අදාළ නැහැ. හාමුදුරුවෝ දෙන්න. අපි ඒ වෙලාවට කවදාවත් හිතන්නේ අර පිරිත් නූල් කොහොම දෙන්නේ? අර නූල් බෝලෙන් අර හාමුදුරුවරුම තමයි අතින් කඩන්නේ නේ. ඔය ගොඩාක් ස්වාමීන් වහන්සේලාගේ බලන්න මෙන්න මේ ඇඟිලි දෙකේ මෙතන පාරවල් දෙකක් තියෙනවා. හරිද? මේ තියෙන්නේ. මොකද්ද හේතුව? පිරිත් නූලට ඇඟිල්ල තුවාල වෙලා. අපි කවදාවත් ඒක හිතන්නේ එක පිරිත් නූල ගානේ අර ස්වාමීන් වහන්සේලා අතින් මේක කඩන්නේ කොච්චර අමාරුයිද හිතන්නේ. ගිහිල්ලා දික් කරනවා පහක් ගැට ගහන්න. නේ? හරිද? තව පහක් අරගෙනත් යනවා. හරිද? කිසිම අපේ බලන්නේ මං කියන්නේ සංවේදී වෙන්න ඕනේ තැන්නේ. හරිද? ඊට පස්සේ අවසානයේදී ඔච්චරයි. හරි. හිතන්න ඔන්න ඒ කෙනාට ලැබිච්ච ආශිර්වාදය මම මේ පිරිත ප්‍රතික්ෂේප කරා නෙවෙයි මේක අවබෝධයෙන් අහන්න හොඳද? ඒ කෙනාට ලැබෙන ආශිර්වාදයක්. හරි. ඒක අපි පැත්තකින් තියමු. තව මිනිස්සෙක් ඉන්නවා එයා රෑ එළි වෙනකම් පිරිත් කියන්නේ නැහැ. හරි එළි වෙනකම් දේවල් කරන්නේ නැහැ. එයා රෑ පැයක් අරගෙන හිතමු රෑ 7 ඉඳන් 8 වෙනකම්. පැයක් අරගෙන කරණීය මෙත්ත සූත්‍රයේ අර්ථය විතරක් සාකච්ඡා කරලා ඒ අර්ථය ජීවිතයට එකතු කරගන්නවා. මොකද්ද කරණීය මෙත්ත සූත්‍රයේ අර්ථය? මොකක් ගැනද තියෙන්නේ? මෛත්‍රියනේ. මෛත්‍රී කරන්නේ කොහොමද? කාටද මෛත්‍රී කරන්න ඕනේ? කරණීය මෙත්ත සූත්‍රයේ සියුම්ම දක්වලා තියෙනවා සියලු සත්වයන්ට මෛත්‍රී කරන්න. එයා මෛත්‍රී කරන්න පුරුදු වෙනවා. එක පැයයි පාවිච්චි කරේ. රෑලි වෙනකන් නිදි මරලා පිරිතක් කරපු කෙනාටද පැයක් කරණීය මෙත්ත සූත්‍රයේ අර්ථය හොයපු කෙනාටද කාටද වැඩියෙන් ප්‍රයෝජන තියෙන්නේ? කාටද? පැයක්. පැහැදිලිනේ කාරණාවනේ. මම මේ කියන්නේ පිරිත ආශිර්වාද නැහැ නෙවෙයිනේ. ඒවා අපේ ආගම ඉස්සරහට අරගෙන යන සම්ප්‍රදායික දේවල්. පිරිතෙන් පුළුවන් ද නිවන් දකින්න? දැන් අහලා තියෙද කවදාවත් බුදුහාමුදුරුවෝ පිරිත් පැන් දීලා නූල් ගැට ගැහුවා? එක තැනක අහලා ඇති පිරිත් පැන් ඉස්ස කොහෙද? විශාලා මහනුවරනේ රතන සූත්‍රය කියලා පිරිත් පැන් ඉස්සා. මිනිස්සුන්ට පිරිත් පැන් දුන්නද? මිනිස්සුන්ට පිරිත් නූල් ගැට ගැහුවද? එහෙම එකක් බුදුහාමුදුරුවෝ කරේ නැහැ. හේතුව තමයි මේක එහෙම දෙන්න පුළුවන් ධර්මයක් නෙවෙයි. හරි. පසු කාලේ ඉනවා ආගමික සම්ප්‍රදායන් විදිහට පිරිත ඇති වුණා. ඒව වටිනවා. අපිට බෑ ඒක හොඳ නෑ කියලා ප්‍රතික්ෂේප කරන්න බෑ. ඒකේ යහපත් පැත්තක් තියෙනවානේ. ඒක ඕනෙම ආගමක තියෙනවා. අපි පිරිත විශ්වාස කරලා ඒ ආශිර්වාදය ගන්නවා වගේ ඒ ආගම්වල අය විවිධ දේවල් විශ්වාස කරනවා. අර හිතේ පැහැදීමෙන් කරන නිසා ආශිර්වාදයක් තියෙනවා. හැබැයි ඊට වඩා ප්‍රායෝගිකව ආශිර්වාදය ලැබෙන්නේ මොකෙන්ද? අර ධර්මයේ අර්ථය ජීවිතේට ගන්නනේ. ඒ නිසා මම ආරාධනා කරනවා ත්‍රිපිටකය ගැන හොයන්න. මේ ත්‍රිපිටකයේ ජීවිතේට කියවලා නැත්තම් ත්‍රිපිටකයේ ධර්මය ගැන හොයලා නැත්තම්
හරි. දැන් මේ ඔය බෞද්ධ අපේ අත්පොත මොකද්ද? මොකද්ද? ධම්මපදයේද? මේ ක්‍රිස්තියානි ආගම ගත්තාම බලන්න එයාලගේ අත්පොත මොකද්ද? බයිබලයනේ. ප්‍රශ්න නැහැනේ. ඉස්ලාම් අයගේ අත්පොත මොකද්ද? කුරානය. අපේ එක ඔන්න කට උත්තර නැහැ. දැන් මූණු බලනවා. නේ? ක්‍රිස්තියානියාගේ ගැහුවම අපි මූණට මූණ බැලුවද? නේ හරියටම දන්නා බයිබලේම තමයි. නේ? ඉස්ලාම් අයගේ එක මොකද්ද? කුරානය. සැකයිද නැහැ? මූණු බලනවාද? නැහැ. සැක කොහෙද? හිතන්න අපි තාම කොතනද ඉන්නේ? නේ? තාම අපි පන්සිල් ටික රකින්නේ නැහැ. තාම ත්‍රිපිටකය ගැන අවබෝධයක් නැහැ. නේ? තාම අපේ අත්පොතවත් දන්නේ නැහැ. හිතන්න අපි ධර්මයෙන් කොච්චර තැනක තාම ඉන්නේ කියලා. නේ? හැබැයි අපි මහා ඉහලින් පූජා තියනවා. නේ? මහා ඉහලින් පින්කම් කරනවා. හැබැයි තාම අපිට හරි අවබෝධයක් නෑ. ඒකනේ බුදුහාර දේශනා කරේ. ධර්මයේ මහා පර්වතයක් වගේ තියෙද්දී පොඩි බොරළු කැට අහුල ඉන්නවා. නේ? තාම අපි ධර්මයට එන්නවත් හිතලා නැති තරම්. එනිසා ආරාධනා කරන මේ වර්ධනය කරන්න. මොකද්ද බෞද්ධ අපේ අත්පොත? තව ඇහුවොතින් තව උත්තර එනවා. එනිසා අපි හරි උත්තරේ කියමු. අත්පොත තමයි ධම්මපදය. හිතන්න ඒකවත් අපි බහුතරයක් දන්නේ නැහැනේ. දැන් ක්‍රිස්තියානියා ගත්තොත් බයිබලය කියලා ඇයි අපි දන්නේ? එයාලා ඒක පාවිච්චි කරන නිසානේ. දැකලා ඇති ක්‍රිස්තියානියා ළඟ බයිබලය තියෙනවා. නේ ඉස්ලාම් අයගේ කුරානය කියලා අපි දන්නේ ඇයි? එයාලා ඒක පාවිච්චි කරනවා. අපේ එක ඇයි අපි දන්නේ නැත්තේ? පාවිච්චි කරන්න තියා ඇස් දෙකටවත් දැකලා නැහැ ළමයිට. හරිද? ඒ නිසා මේ ධර්මයේ මග අරගන්න එපා. හරිද? දැන් මේ මං පහුගිය දවසක මෙහි කලින් එක බණකට ආවා. ඔයත්තන්ට මතක නැතුව ඇති මොකද දහම් පාසලේ ළමයින්ට තිබ්බේ. හරිද? දහම් පාසලේ ළමයින්ට තිබ්බ දේශනාවක්. ඒකට ආපු වෙලාවේ අපේ මේ හසිත මහත්මයා මේ අපි වැඩසටහනක් සංවිධානය කරා. ඒක අපේ දහම් පාසලේ හේ කරේ. දහම් පාසලේ ළමයින්ට ධම්මපදයේ පොත් ටිකක් බෙදලා දුන්නා. හරිද? ඉතින් ඒක මම මතක් කරාම මෙතුමා කියන්නේ මං පළවෙනියටම බණට ආපු දවසේ මෙහි. මේ මහා ලොකු සම්බන්ධතාවයක් තිබෙත් නැහැ. ඒ හාමුදුරුවනේ පොත් ටික මං දෙන්නම් කිව්වා. මම හිතන්නේ පොත් ටිකට ලක්ෂයකට වඩා යන්නේ නැති. හරි. ඉතින් ඒ වෙලෙම කියලා ඒ ටික වියදම අරගෙන ධම්මපදයේ පොත් ටිකක් මොකද බෞද්ධයේ අත්පොත. අපි මේව දරුවන්ට හුරු කරන්න ඕනේ නේ. දැන් ක්‍රිස්තියානි මිනිස්සු බයිබලේ දෙනවනේ. බයිබලේ කියවනවනේ. දැන් මේව ඇහුවාම සමහරු කියයි හාමුදුරුවනේ බෞද්ධ කියන්නේ පොතකින් ගන්න පුළුවන් ධර්මයක් නෙවෙයි. අපේ මිනිස්සු හරි පඬිතයිනේ. අද පොතකින් මේව ගන්න බෑ. එහෙම නෙවෙයි. ධර්මයේ හොයන්න තියෙන තැන් ටික හොයන්න එපේ. නේ. ඒ නිසා අපි ධම්මපදයේ පොත් ටිකක් බෙදලා දුන්නා. මම ඔබටත් ආරාධනා කරනවා ධම්මපදයේ පොතක් අරගන්න. අරගෙන මොකෝ කරන්නේ? කබඩ් එකට දාලා ලොක් කරන්න. ඈ එහෙමද? නැත්තම් බුදුන් වඳින තැනින් තියලා හැමදාම වඳින්න. එහෙමද? නෑ එහෙනම් මොකෝ කරන්නේ? කියවන්න පාවිච්චි කරන්නනේ. මොකද අපේ අයට ඔය වටිනම දේවල් පාවිච්චි කරන්න පින නෑනේ. ලස්සනම ඇඳුම් ටික තියෙන ඇඟේද කබඩ් එකේද? කබඩ් එකේනේ. වටිනම රත්තරන් බඩු වැඩියෙන්ම තියෙන ඇඟේද කබඩ් එකේද? කබඩ් එකේනේ. හරිද? ඒ නිසා ආරාධනා කරනවා ඒ වගේ ධම්මපදයට කරන්න එපා. පාවිච්චි කරන්න. පැහැදිලිද? හරි. ඉතින් කොහොම හරි ධර්මය හොයන්න. මේ ධර්මය අධ්‍යයනය කරන්න. දැන් සිංහලෝවාද සූත්‍රය බුදුහාමුදුරෝ දේශනා කරේ සිංහාලක ගෘහපති පුත්‍රයාට. එයාගේ තාත්තා ධර්මානුකූලයි. හැබැයි මැරෙන වෙලාවේ දැන් පුතා ධර්මයට යොමු වෙලා හිටියේ නැහැ. මැරෙන වෙලාවේ පුතාට කිව්ව පුතේ ඔයාට පුළුවන් නම් මම වෙනුවෙන් දෙයක් කරන්න. මොකද කරන්න කිව්වේ? දිසා 6ට වඳින්න. මොකද දිසා 6 ඒ කාලේ තිබ්බ? දැන් අද තියෙන ප්‍රධාන දිසා 4යි. මොනවද ප්‍රධාන දිසා 4? උතුර, දකුණ, නැගෙනහිර, බටහිර. මේ දිසා 4යි. අනිත් දෙක මොකද්ද? උඩ දිසාවයි යට දිසාවයි. මෙන්න මේ දිසා 6ට වඳින්න කියලා තාත්තා පුතාට ඉල්ලීමක් කරා. ඒක නිකන් නෙවෙයි. ඒ ළඟ තියෙන ගඟක් ඒ ගඟට ගිහිල්ලා නාලා උදේට නාලා ඇවිල්ලා ගම් යූරේ ඉඳන් වඳින්න කිව්වේ. හේතුව තමයි ඒ තාත්තා ධර්මානුකූලයි. හැබැයි මේක ප්‍රයෝජනයක් නැති වැඩක්. ප්‍රයෝජනය තමයි බුදුහාමුදුරුවෝ නිරන්තරයෙන් මෙතනින් වැඩම කරනවා. කවදා හරි දවසක බුදුහාමුදුරුවෝ හම්බෙලා මගේ පුතාට ධර්මය කියලා දෙයි. ඒ අරමුණ තිබ්බේ. ඉතින් දවසක් සිංහාලක ගෘහපති පුත්‍රයා මෙයා මේ තරුණයා
ගඟෙන් නාල ඇවිල්ලා ගම් ඉවුරේ ඉඳන් දිසා හයට වඳිද්දී බුදුරජාණන් වහන්සේ වැඩම කරනවා. දකින්නවා මෙන්න තරුණෙක් දිසා හයකට වඳිනවා. ඉහින් ඇහුවා ඇයි කියලා. බුදුහාමුදුරනේ තාත්තා කිව්වා තාත්තා කියපු නිසා මාත් වැන්දා. දැන් අපෙත් තියෙන සමහර විට ඔය මේ પરම්පරාවෙන් එන නිසා කරන ඒවා නේ අම්මා තාත්තා කරපු නිසාම කරනවා. අතහරින්නෙම නෑ සමහර ඒවා. මෙලෝ ප්‍රයෝජනයක් නෑ කියලා සමහරට තේරෙනවා. අතහරින්නෙම නෑ. බණකට යද්දි මොනවද අරන් යන්නේ? බණ ගෙදර ඇයිද? සීනි ඇයි? ඇයි? මං කියන්නේ අපි මිනිස්සුනේ යමක් කරනවා නම් අපි දැනගන්න ඕනේ ඇයි අපි කරන්නේ. විශේෂයෙන් බෞද්ධ කියන්නේ බුද්ධිමත්. අපිට තේරුමක් අවබෝධයක් තියෙන්න ඕනේ ඇයි මං එහෙම එක කරන්නේ කියලා. හරි. බණකට යද්දි මොනවද ගෙනියන්නේ? සීනි ඇයි? මම දන්නේ ඔබනේ අරන් ඉන්නේ නේ. මම ගිහිල්ලා බණ කියලා එනවා මට සීනි හම්බෙන්නෙත් නැහැ මම සීනි අරන් යන්නෙත් නැහැ. හරි. හැබැයි මම දැකලා තියෙනවා සීනි පෝලිං ගණන් එන්නේ. ඇයි වැඩියෙන්ම බණ අහන්නේ ඉන්නේ 7න් පස්සේ නෙමෙයි 8න් පස්සේනේ. බණ ඉවර වෙලා යද්දිනේ වැඩිම සෙනගෙන්නේ. නේ බණ ඉවර වෙලා යනකොට පේනවා සීනි පෝලිං පිටින් එනවා ගෙදෙට්ට. ඇයි ඒ සීනිම ගෙනියන්නේ? මොකද්ද ප්‍රයෝජනේ? අපේ අයට බණ ගියා පේන්න බෑ සීනි. මල ගියා පේන්න බෑ සීනි. නේ දාන ගියා පේන්න බෑ සීනි. ඇයි ඒ? පන්සලකට උනත් එන හරියක් ගේන්නේ මොනවද? අයි සීනි වරදින්නේ නැහැ. අපි දැකලා තියෙන අපේ ලොකු හල්ලා කාමරවල බේසන් ගණන් පුරවලා තියෙන සීනි වලින්. හරි. ඇයි එන හරියක් සීනිම ගේනවා. කමක් නැහැ. දැන් ඇත්තට පන්සල් වල නම් ප්‍රයෝජනයක් නැතුවම නෙවෙයිනේ. දැකලා තියෙද ඔය ගොඩාක් පන්සල් වල නම් මේ බහුතරයක් නායක හල්ලට සීනිද නැද්ද? සීනි තියනවනේ පන්සල් වල නම් ප්‍රශ්නයක් නැහැ. එහෙනම් ඔන්න ප්‍රයෝජනයකුත් තියනවා. හරිද? සීනිත් තියනවා. අපිට ෂුවර් නැහැ මේ යන විදිහ ගියාම මොකද එන හරියක් සීනි වරද්දන්නෙම නැහැ. හරි. ඇයි ඒ? මොකද්ද ප්‍රයෝජනේ? හිතන්න ඔබ බණ ගෙදරට යනකොට ඔබේ දරුවත් එක්කන් යනවා. ඔබ යන්නේ සීනි අරගෙන. ඔබේ දරුවෝ දවසක වැඩිහිටියෙක් වෙලා එයාට තනියෙන් බණකට යන්න වුණොතින් මොනවද අරන් යන්නේ? සීනිම ගෙනියනවා නේ. අයි දෙපාරක් හිතන්නේ සීනිම ගෙනියනවා. ඇයි ඒ? අම්මයි තාත්තයි ගෙනිච්චනේ. අර පුරුද්දට ඔහේ කරනවා. ඒ වගේ ඔය තියෙන්නේ දැන්. ලෙඩෙක් කියපු ගමන් මොනවද මතක් වෙන්නේ? ක්‍රීම් කැකර්. ලෙඩෙක් කියපු ගමන් එනවා ක්‍රීම් කැකර්. ඇයි ඒ? දැන් ඒකට අපිට උත්තරේ කියන්න පුළුවන් මොනවා හරි හේතුවක් දෙන්න පුළුවන් කඩේට ගිහිල්ලා මට සරලව ඒක මහ ලොකු වියදමක් නැහැ ක්‍රීම් කැක් මම මේ වෙලෙන් දැන්නීමක් දානව නෙවෙයි හොඳද හරි ගිහිල්ලා පහසුවෙන් ගන්න පුළුවන් ලෙඩා බලන්න පහසුවෙන් අරන් යන්න පුළුවන් ලෙඩාට පහසුවෙන් දෙන්නත් පුළුවන් අනිත් කෑම වගේ නෙවෙයි එයාට ඒක කන්නත් පුළුවන් හරි කමක් නැහැ ඒ වගේ ඇයි බනට යද්දි සීනිම ගෙනියන්නේ ප්‍රයෝජනයක් තියද ඔය බනගෙදෙට්ට එකතු වෙන සීනි වලට පහුවෙන්ද මොකෝ වෙන්නේ හරි වැඩේ වෙන්නේ නේ බන අහන්නේ නැහැ ළඟම කඩේට සල්ලි දීලා සීනි ගෙනල්ලා ගෙදර මිනිස්සුන්ට දෙනවා. ගෙදර මිනිස්සු තේරෙන වැඩ පාඩු කරගෙන පහුවෙනින්ද ආයි අර කඩේටම අරන් යනවා. ගෙනහිල්ලා සීනි ටික දීලා ගත්ත ගානට වඩා කොමිස්සෙකුත් කඩේ තියලා සල්ලි අරන් එනවා. ප්‍රයෝජනයක් තියන විකුණයිද? විකුණන්නේ නැහැ නේ. මම ඔබට ආරාධනා කරන්නේ දෙයක් කරන්න කලින් හිතන්න. අම්මා තාත්තා කරපු පළියට කරන්න ඕනේද? අම්මා තාත්තා බනට සීනි ගෙනියප එක හරියි. හැබැයි අපි ගෙනියන්න ඕනේද? එහෙම එකක් නැහැ. නේ හිතන්න යමක් කරන්න කලින් ඒක අම්මා තාත්තා කරාද නේ බණ කියන හාමුදුරුවෝ කිව්වද එහෙම එකක් නැහැ. යහපත් දේ යහපත් විදිහට කරන්න මේ හැමදේම හිතන්න මොකද්ද? ප්‍රයෝජනේ පැහැදිලිද? ඉතින් කොහොමද සිංහල ගෘහපති පුත්‍රයා මෙලෝ දෙයක් හිතුවේ නැහැ තාත්තා මැරෙන වෙලාව කියපු නිසා ඔහේ ගිහිල්ලා දිසාහයට වදිනවා. අන්තිමේදී බුදුහාමුදුරුවෝ හම්බෙලා බලනකොට බුදුහාමුදුරට තේරුණා ඇහුව මොකද කියලා කිව්ව තාත්තා කිව්ව මෙහෙම ඒ නිසා වදිනවා කියලා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ දේශනා කරා ඔහොම නෙවෙයි දිසාහය වදින්නේ. මෙන්න මෙහෙමයි දිසාහය වදින්නේ කියලා බුදුහාමුදුරුවෝ ක්‍රමවේදයේ දේශනා කරා මම මුලින් සඳහන් කරපු ගාථාවේ. හරිද? ඔය සිංහලවද සූත්‍රය කියන්නේ දීඝනිකායේ තියෙන්නේ. දීර්ඝ සූත්‍රයක්. හරි කරුණු ගොඩක් තියෙනවා. සම්පූර්ණ සූත්‍රය පැහැදිලි කරවතින් අද මෙතනින් යන්න වෙන්නේ නැහැ. හරි එනිසා ඔබට ආරාධනා කරනවා අපි එක කොටසක් සාකච්ඡා කරනවා ඊටු ටික හොයන්න. පැහැදිලිද? ඊටු ධර්ම කරුණු ටික හොයන්න. දැන් ඔය මේ අහලා තියෙද ඒකේන බොහෝගේ බුඤ්ජෙය්‍ය නේ ද්විහිකම්මං ප්‍රයෝජේ සල්ලි හම්බුනාම කොටස් හතරකට බෙදන්න. අහලා තියෙද නැද්ද? තියෙනවනේ. ඕනේ තරම් අහලා තියෙයි. රුපියල් 100ක්වත් හතරට බෙදලා තියෙද? බෙදලා තියෙද රුපියල් 100ක්වත් නිකමට හරි බණ අහලා ඉවරලා ගිහිල්ලා මේක හරිද බලන්නවත් කියලා 100ක්වත් බෙදලා තියෙද? සාදු කියලා නැගිටලා ගියා රුපියල් 100ක්වත් බෙදුවේ නෑ. මේ සුනාත ධාරේත චරාත නෑ.
නේ සුණාත තියෙනවා ධාරිත තියෙනවා. මොකද නැත්තේ? චරාත නැහැ. හරිද? ඉතින් කොහොම හරි මෙන්න මේ වගේ ලස්සන ධර්ම කරුණු අන්තර්ගත සූත්‍රයක් සිංහාලෝවාද සූත්‍රය ගිහි පැවිදි හැමෝටම විශේෂයෙන් ගිහි ඔබට මේ සල්ලි හොයන්නේ කොහොමද? පාවිච්චි කරන්නේ කොහොමද? විනාශ වෙන්නේ කොහොමද? අපි කරන්න ඕනේ මොනවද? නොකරන්න ඕනේ මොනවද? මේ හැමදේම තියෙන ලස්සන සූත්‍රයක් අධ්‍යයනය කරන්න. ඒක ප්‍රධානම එක තමයි දිසාය. හරි. බුදුහාමුදුර දේශනා කරා සිංහාලක ගෘහපති පුත්‍රයාට මෙන්න මෙහෙමයි දිසාය වදින්නේ. මාතා පිතා දිසා පුබ්බා නේ පූර්ව දිශාවෙන් කවුද හඳුන්වන්නේ? අම්මයි තාත්තයි. පූර්ව දිශාව කියන්නේ නැගෙනහිර දිශාව. අපි ඔන්න ඔය කාරණාවද සාකච්ඡා කරමු. ඊටු ටික ඔයත් හොයන්න. මොකද කාල වේලාව අනුව අපි ওই කාරණාව සාකච්ඡා කරමු. හරි. පූර්ව දිශාව කියන්නේ මොකද්ද? නැගෙනහිර. දැන් මේ ලෝකෙට ආලෝකයක් එළියක් එන්නේ මොන දිශාවෙන්ද? නැගෙනහිර දිශාවෙන්. ඒ වගේ අපේ ජීවිතයට ආලෝකයක් ගෙනාවේ කවුද? අම්මයි තාත්තයි. ඒ නිසා අපේ ජීවිතේ නැගෙනහිර දිශාව තමයි කවුද? අම්මා සහ තාත්තා. එතකොට අම්මා තාත්තා වෙනුවෙන් දරුවෝ යුතුයකම් ඉටු කිරීම තමයි නැගෙනහිරට ගරු කළා වෙන්නේ. හැබැයි මෙතනදී දරුවෝ දෙමව්පියන්ට කරන්න ඕනේව විතරද බුදුහාර දේශනා කරේ? නෑ. ඔකේ අනිත් පැත්තත් දේශනා කරා මොකද්ද? දෙමව්පියෝ මොනවද දරුවන්ට කරන්න ඕනේ? හරිද? ඇයි එහෙම දේශනා කරේ? දැන් නැගෙනහිර කියන එකේදී අම්මා තාත්තටනේ ගරු කරන්න ඕනේ. ඇයි එතකොට දරුවන්ට කරන්න ඕනේව දේශනා කරේ? දරුවෝ දෙමව්පියන්ට ගරු කරන්න කලින් නේ දෙමව්පියන්ට ගරු කරන්න දන්න දරුවෙක් හදන එක කාගේ යුතුයකමක්ද? දෙමව්පියන්ගේ යුතුයකමක් නේ. ඒ නිසා පළමුවෙන් ක්‍රියාත්මක වෙන්න ඕනේ කවුද? දෙමව්පියෝ නේ. ඒ නිසා බුදුහාර දේශනා කරා කාරණා පහක් දරුවෝ වෙනුවෙන් කළ යුතු දේවල් පහක්. හරිද? දැන් හිතන්න වර්තමානයේට ගලපලා අපි ওই කාරණා පහ බෙදුවොත් නේ අද නම් අපේ අම්මලා තාත්තලාගේ පළවෙනි මේක මොකද්ද? දරුවෝ වෙනුවෙන් කරන්න. දරුවෝ වෙනුවෙන් මහන්සි වෙන පළවෙනි මේක මොකද්ද? හරියට හරි මොකද්ද? උගන්වන්නනේ. හරි. අද අපේ අම්මලා තාත්තලාගේ අංක එක තමයි උගන්වන එක. දෙවෙනි එක උගන්වන එක. තුන්වෙනි එක උගන්වන එක. හතරවෙනි එක උගන්වන එක. පස්වෙනි එක උගන්වන එකනේ. ඒ කියන්නේ අපේ අම්මලට දරුවෝ නොකා නොබී හරි කමක් නැහැ පාඩම් කරනවා නේ. දරුවෝ නොකා නොබී හරි කමක් නැහැ විභාග පාස් වෙනවා නම්. හරි. එහෙම හිතලා තමයි අපේ අම්මලා දරුවන්ට උගන්වන්නේ. ඒ කියන්නේ අංක 1ත් අධ්‍යාපනය, අංක 5ත් අධ්‍යාපනය. ඉගෙනීම විතරමයි අද දරුවන්ට පුරුදු කරන්නේ. හැබැයි බුදුහාර එහෙම දේශනා කරාද? නෑ. උන්වහන්සේ දේශනා කරේ නෑ අංක 1 අධ්‍යාපනය කියලා. වඩා වටින්නේ නිවන් දකින්න එකද ડોක්ටර් කෙනෙක් වෙන එකද? මොකද වටින්නේ? නිවන් දකින්න එක. මේක බණක් නිසා ධර්මශාලාවේ නිසා හාමුදුරුවෝ නිසා එහෙම කියනවා. හිතන්න ඔබේ දරුවට එකම වෙලාවක තියනවා ටියුෂන් පන්තියක් සහ බණක් අහන්න. මොකද්ද තෝරගන්නේ? මේ නිවන වටිනවා කියලා කියපු කටවල් වලින්ම තමයි දැන් උත්තරේ එන්නේ හොඳද? මොකද්ද තෝරගන්නේ? දැන් කලින් නිවන කියලා කියපු නිසා දැන් හරිත් නෑ ටියුෂන් කියන එක නේ. හැබැයි ඇත්තටම අපේ අම්මලා තෝරගන්නේ මොකද්ද? ටියුෂන් එක. නේ. කවදාවත් ටියුෂන් ගුරුවරයෙක් මෙහෙම අහලා නැහනේ. අනේ සර් අද මගේ දරුවා පන්තියට එක්කන් එන්න වෙන්නේ නෑ. එයාට බණක් අහන්න යන්න තියනවා. එහෙම කවදාවත් අහලා තියෙද? එහෙම කවුරුවත් කියලාත් නැහනේ. හැබැයි හාමුදුරුවෝ විදිහට අපි ඕනේ තරම් අහලා තියනවා. අනේ හාමුදුරුවනේ අද නම් බණ අහන්න එක්කන් එන්න වෙන්නේ නෑ. මොකද? එයාට ටියුෂන් එකක්. දැන් බලන්න ටියුෂන් එක නිසා ධර්මය මගේ ඇරියා. ඒ කියන්නේ වටින්නේ නිවන් දකින්න එක නෙවෙයි. මේ ධර්මය වටිනවා කියන අවබෝධය අද ගොඩක් දෙමව්පියන්ට නැහැ. ඒ නිසා ආරාධනා කරනවා බුදුරජාණන් වහන්සේ හරි ලස්සනට කාරණා පහ පිළිවෙලට දේශනා කරා. ඒක හරි ලස්සන පිළිවෙලක් තියෙනවා. පළවෙනි මේක මොකද්ද? පාපයෙන් ඈත් කරන්න. මේ පළවෙනි මේක මොකද්ද? පාපයෙන් ඈත් කරන්න. දෙවෙනි එක පිනෙහි යොදවන්න. මොනවද පළවෙනි කාරණා දෙක? පාපයෙන් ඈත් කරන්න, පිනෙහි යොදවන්න. හරිද? දැන් මෙතන බුදුහාඳුරෝ කලින් දේශනා කරේ නෑනේ පිනෙහි යොදවන්න. කලින් දේශනා කරේ මොකද්ද? පාපයෙන් ඈත් කරන්න. මතක තියාගන්න ඔබේ දරුවෙක් හොඳ නොකරත් කමක් නැහැ අංක එක මොකද්ද? වැරද්දෙන් ඈත් කරන්නනේ. වැරද්දෙන් ඈත් කරන්න. ඊට පස්සේ හොඳ දේ කියලා දෙන්න. දැන් ඉස්සර අපේ සමාජයේ කතාවක් තියෙනවානේ 6-4 දැනීමෙන් වැඩි හිටියෙක් වෙනවා. 6-4 නොදන්නවා නම් බාලයෙක්. හරිද? මොකද්ද 6-4 කියන්නේ? වැඩි හිටියට කියමු බලන්න. හරියට හරි.
6 කියන්නේ මොකද්ද? දිව්‍ය ලෝක 6, 4 කියන්නේ අපාය 4. කොහොමද මේ දේවල් දැනගැනීමෙන් ඒ කෙනා බාලයෙක් හෝ වැඩිහිටියෙක් වෙන්නේ? දැන් හිතන්න කවුරු හරි කෙනෙක් දිව්‍ය ලෝක ගැනත් දන්නවා අපාය ගැනත් දන්නවා. හරිද? එයා දන්නවා දිව්‍ය ලෝකේ යනවනම් කල යුත්තේ හොඳද නරකද? හොඳ. අපාය යනවනම් නරක. හරිද? හිතන්න දිව්‍ය ලෝක සහ අපාය ගැන අවබෝධයක් තියෙන කෙනා මහන්සි වෙන්නේ කොහේ යන්නද? දිව්‍ය ලෝක යන්න කැමති නම් අපාය යන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ හොඳද? හරිද? ඒකට කරන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. හරි. Tamanට කැමති නම් දිව්‍ය ලෝක යන්නත් පුළුවන් අපාය යන්නත් පුළුවන්. හරි. දිව්‍ය ලෝකේ යන්න කැමති කෙනා කරන්නේ හොඳද නරකද? හොඳ දේ. අන්න 6-4 ගැන දැනගෙන හොඳ නරක අවබෝධ කරගෙන හොඳ කරන කෙනා තමයි කවුද කියන්නේ? වැඩිහිටියෙක් කියලා. හරිද? ඔන්නෝක තමයි අපේ අතීතයේ කිව්වේ 6-4 දැනීමෙන් වැඩිහිටියෙක් වෙනවා කියලා. ඒ කියන්නේ මොකද? හොඳ නරක දැනීමෙන් තමයි වැඩිහිටියෙක් වෙන්නේ. ඒ නිසා ආරාධනා කරනවා ගේ ඇතුලේ අංක 1 දරුවට හොඳ නරක කියලා දෙන්නනේ. ආදරේ ගෞරවය පුරුදු කරන්න. කොහෙන්ද? ගේ ඇතුලේ. හරි. ගේ ඇතුලෙන් පුරුදු කරන්න දරුවට ආදරය කරන්න. ගේ ඇතුලෙන් පුරුදු කරන්න දරුවට ගෞරව කරන්න. හැබැයි අද ගොඩාක් අපේ ගෙවල් වල ආදරේ ගෞරවය තියද? නිකමට අපේ රටේ දරුවෙක්ගෙන් අහලා බලන්න ඔයා වැඩියෙන්ම අහලා තියෙන්නේ ඔයාගේ අම්මයි තාත්තයි ආදරෙන් කතා කරන වචනද තරහෙන් කතා කරන වචනද? අවාසනාවකට අපේ රටේ දරුවෝ අහලා තියෙන වැඩියෙන්ම මොකද්ද? තරහින් කතා කරන වචනනේ. ભેද බින්න වෙච්ච අවස්ථා තමයි වැඩියෙන් දැකලා තියෙන්නේ. සමහර විට ජීවිතේ තාම එකපාරක්වත් අම්මා තාත්තා ආදරෙන් කතා කරනව දැකපු දරුවෝ නැතුව ඇති සමහර තැන්වලනේ. හරිද? දැන් බලන්න අතීතයේ ඔක තිබ්බද? අතීතේ හරි ලස්සනට ආදරෙන් කතා කරානේ නේ. දැන් අපේ වැඩිහිටි අම්මලට එහෙම ඇති නම් අපි ඔය කියන්නේ මැනිකේ නැන්ද? උප්පැන්නෙන්ද ඇවිල්ලා තියෙන්නේ. ඒ මැනිකේ කියන නම කොහෙන්ද ආවේ? ඉස්සර ගෙදර ස්වාමි පුරුෂයානේ තමන්ගේ ස්වාමි පුරුෂයා භාර්යාවට කතා කරේ කොහොමද? මැනිකේ කියලා. ලැජ්ජේ හිතුණද ඒ කාලේ? මැනිකේ කියලා කතා කරන ලැජ්ජ හිතුණද? ලැජ්ජ හිතුන්නේ නැහනේ. දරුවෝ ඉස්සරහ එහෙම කතා කරා. සමාජයේ ඉස්සරහ එහෙම කතා කරා. ඒ නිසා සමාජයත් තුරු වුණා ඒ නම කියන්නේ. අද සමාජයත් පුරුදු වුණා මැනිකේ කියලා කතා කරන්න. නේද? අපි කියන්නේ සුදු නැන්දනේ. හරිද? ගෙදර තාත්තා අම්මට සුදු කියලා කතා කරා. ඉස්සර. ඒක ඒ කාලේ අමුතු නැහැ. හැබැයි අද ඕක අමුතුයිද නැද්ද? අද නිකමට මේ බණ ටික අහලා අපේ අම්මලා ටික ගෙදර ගිහිල්ලා මහත්තයර කතා කරන්නකො මැනිකේ කියලා. නේ සුදු කියලා. පැයක් දෙකක් සිහි නැති වෙලා වැටුනේ නැතොත් පුදුමයි නේ. හරිද? කිව්වොතින් මේ මිනිස්සයා සිහි නැති වෙලා වැටෙයි හේතුව හුරු නැහැ. නේ ඒ ආදරය පුරුදු නැහැ. ඒ ආදරණීය වචන පුරුදු නැහැ. සිහි තිබ්බොත් පර්ස් එක හරි හංගනවා. නේ මේ එන්නේ නම් හොඳකට නෙවෙයි. හරි. මෙච්චර කල් ආදරෙන් කතා කරගෙන අද එනවා මේ නම් හොඳ පොටකට නෙවෙයි එන්නේ. බය හිතෙනවා. ඇයි හේතුව? ආදරේ පුරුදු නැහැ. අද ගෙවල් ඇතුලේ ආදරෙන් කතා කරන්නේ නැහැ. මේ අම්මා තාත්තට ආදරෙන් කතා කරන්නේ, තාත්තා අම්මට ආදරෙන් කතා කරන්නේ. ඉස්සර එහෙම නෙවෙයි. දැන් උපරිම කතා කරන්නේ අරහෙන් ඒයි ගානවා මෙහෙන් ඕයි ගානවා. නේ ඒයි ඕයි ගාලා ගේ ඇතුලේ කතා කරන්නේ. කිසිම ආදරයක් ගෞරවයක් ගේ ඇතුලේ නැහැ. ඉස්සර අපේ වැඩිහිටි අම්මලා තාත්තලා මතක් කරන්ඩ ඔබේ අම්මලා තාත්තලා කොහොමද ගේ ඇතුලේ ගෞරවය පරිස්සම් කරන්නේ? තාත්තට මොනතරම් ගෞරවයක් එදා ගෙදරක තිබුණද? හැබැයි අද ඒක තියද? අද කිසිම ගෞරවයක් නැහැනේ. දරුවට පුරුදු කරන්නේ පුතේ ඔයා පොත පාඩම් කරන්ඩ පොත පාඩම් කරන එක අංකයකට ගන්න තාත්තට ගරු කරන්න ඕනේ නැහැ. අම්මට තාත්තට ගරු කරන්න ඕනේ නැහැ. රස්සාවට ගෙදරින් එළියට යන තාත්තත් එක්ක කතා නොකරට කමක් නැහැ. ඔයා පොත පාඩම් කරන්න. බලන්න කාමර රස්සට කරලානේ. හරිද? කාමර රස්සට ගුලි කරලා පොතක් අතර දීලා පොතේම ජීවත් වෙන දරුවෝ ටිකක් ඉන්නේ. එහෙම නැත්තම් පොඩි හරි විවේකයක් හම්බුනොත් ෆෝන් එක අතට ගන්න දරුවෝ ටිකක් ඉන්නේ. අද ගොඩක් ගෙවල් වල දරුවන්ගේ ප්‍රශ්න දෙමව්පියෝ දන්නේ නැහැ. දෙමව්පියන්ගේ ප්‍රශ්න දරුවෝ දන්නේ. අම්මගේ හිතේ තියෙන දුක තාත්තා දන්නේ. තාත්තගේ හිතේ තියෙන දුක අම්මා දන්නේ. දරුවන්ගේ වේදනාව දෙමව්පියෝ දන්නේ. බලන්න අපේ රටේ කොච්චර දරුවෝ තමන්ගේ ජීවිත වලින් සමුගන්නවද? දැන් මාසෙකට දෙකකට කලින් මං ගමේ ගියා. අපේ ගම කුඩාපානේ මාතර. ගියපු වෙලාවක ගෙදර ගියපු දවසක මට ආරංචියක් ආවා අපේ ගමේ අවුරුදු 11යි ඒ දරුවට වහබීලා එයා ජීවිතේ නැති කරගෙන. හිතන්න අවුරුදු 11කට
වහ ටිකක් බීලා ජීවිතේ නැති කරගන්න තරම් මොකක්ද තියෙන අවබෝධය? මේ තියෙන අවබෝධයක් නෙවෙයි යාට තියෙන්නේ. අර දෙමව්පියෝ සමග තිබිච්ච නේ දෙමව්පියොත් එක්ක තිබිච්ච අර සම්බන්ධතාවයක් නැතිකම. දරුවගේ ප්‍රශ්න අම්මා තාත්තා දන්නේ නැහැ. එයාට තිබිලා තියෙන ප්‍රශ්නේ තමයි ඉස්කෝලේදී එක ගුරුවරයෙක් එයාව කොන් කළා පන්තියේ. හරිද? යාට එක ගුරුවරයෙක් පන්තියට ආපු හැම වෙලාවෙම යාට බනින්න පටන් අරන්. ශිෂ්‍යත්ව ප්‍රශ්නයක් එක ගියපු එකක්. එයා ගමේ ඉස්කෝලේදී ශිෂ්‍යත්වේ පාස් වෙලා නගර ඉස්කෝලේට දානවා. ඒ ඉස්කෝලේදී ගුරුවරු එයාව කොන් කරනවා මේ ඉස්කෝලේ කෙනෙක් නෙවෙයි. හරිද? එහෙම කොන් කරලා දරුවන්ගේ ඊට පස්සේ ගුරුවරුන්ගෙන් කොන් වුණා, යාළුවන්ගෙන් කොන් වුණා. දරුවව අකමැත්තෙන් අම්මලගේ නම්බුව බේර ගන්න දැම්ම ලොකු ඉස්කෝලේකට. ගමේ ඉස්කෝලෙන් අයින් කරලා. එතනදී එයා කොන් වුණා. ඒ වේදනාව දරා ගන්න බැරුව එයා ජීවිතේ නැති කරගත්තා. මේව ප්‍රශ්නද? හිතන්න මේ වගේ ප්‍රශ්නයකට පවා අපිට ඕක ගහනක් නැහැ. මේ වගේ ප්‍රශ්නයකට පවා දරුවෙක් වැටෙන්න ප්‍රධාන හේතුව දෙමව්පියෝ දරුවත් එක්ක සම්බන්ධයක් නැතිකම. දැන් බලන්න ඔය ගොඩක් පන්සල් වලනේ ඔය පිළිවෙලකට මේ වැඩ පිළිවෙල යන ඔය පොඩි හාමුදුර ලොකු හාමුදුර ඉන්න පන්සල් වල මේ දානශාලාවට දානෙ ටික ගෙනාවම ලොකු හාමුදුරෝ වෙනම ඇවිල්ලා පොඩි හාමුදුරෝ වෙනම ඇවිල්ලා දානේ වළඳනවාද? එහෙම වෙන්නේ නැහැ නේ. හැමෝම එක වෙලාවක දානශාලාවට එකතු වෙනවා. ෆෝන් එක අරන් එනවාද? එහෙම වෙන්නේ නැහැ. දානශාලාව ඇතුලේදී සුවඳ සම්බන්ධතාවයක් ගොඩනගෙනවා. ඕක තියනවාද ගෙයක් ඇතුලේ කෑම කාමරේ? නෑනේ අම්මා මහන්සි වෙලා උයලානේ. හරිද? හරිම මහන්සි වෙලා ගිනි පිච්චි ඉඳලා මහන්සි වෙලා උයලා බත් එක බෙදලා ගිහින් තියලා කන්න එන්න කිව්වහමත් ඒකටත් දොස් කියන දරුවෝ තමයි අද ඉන්නේ නේ. ඉව්වනම් පැත්තකින් තියන්න අපිට ඕන වෙලාවෙ අපි කන්නා. නේ මට වඩා උමනාව අම්මටනේ තියෙන්නේ. හිතන්න අච්චර මහන්සිලා බත් ටික උයන අම්මට ගේ ඇතුලේ නිදහසක් නැහැ. නේ ඒ උයන බත් එකට ගෞරවයක් නැහැ. ඒකනේ අපේ ගොඩක් අම්මලා කියන්නේ නේ කොච්චර කරත් මේ ගේ ඇතුලේ වැඩක් නේ අපි මේ ගිනි පත්තු වෙවි අවුරුදු ගාණක් බත් උයනව විතරයි. නේ මොකක්ද මේකේ ප්‍රයෝජනය? හිතන්න උයන බත් එකට පවා ගේ ඇතුලේ අම්මට හිතේ නිදහසක් නැහැ. තාත්තගේ හිතේ නිදහසක් නැහැ. දරුවන්ගේ හිතේ නිදහසක් නැහැ. කොයි වෙලාවෙත් බැනගත්ත ගම. මොකද හේතුව? ගේ ඇතුලේ හොඳ සම්බන්ධයක් නැහැ. ගේ ඇතුලේ ආදරයක් නැහැ. ගේ ඇතුලේ ගෞරවයක් නැහැ. ආදරය කරන්න විලිලැජ්ජයි. නේ ගෞරව කරන්න විලිලැජ්ජයි. කාටද පුළුවන් අවුරුදු 13ක 14ක දරුවෙක්ට ලැජ්ජ නැතුව ගිහිල්ලා අම්මව වැළඳ ගන්න පුළුවන් දරුවෙක් කොහෙද අපේ රටේ ඉන්නේ? පුළුවන් නම් නේ ඔබේ දරුවට යෝජනාවක් කරන්න. නේ අපේ රටේ දරුවෝ මේ පිට මිනිස්සුන්ව නෙවෙයි අම්මව ආදරෙන් වැළඳ ගන්න දරුවෝ උස්මහත් වෙද්දි ලැජ්ජයි න ะ. තාත්තව ආදරෙන් වැළඳ ගන්න දරුවෝ උස්මහත් වෙද්දි ලැජ්ජයි න ะ. මොකද්ද ගේ ඇතුලේ තියෙන සම්බන්ධතාවයනේ? මොකද්ද ගේ ඇතුලේ තියෙන ආදරය? වැරද්ද දරුවන්ගේද? වැරද්ද දරුවන්ගේ නෙවෙයි. ගේ ඇතුලේදී ආදරේ ගෞරවය කියලා දීපු නැති දෙමව්පියන්ගේ තමයි වැරද්දනේ. හිතන්න ආදරය කරන්න ලැජ්ජ, ගෞරව කරන්න ලැජ්ජ ගෙවල් ඇතුලේ පොඩි ප්‍රශ්නයක් එහා මෙහා වුණා කියලා හිතන්න. ගම් 7කට හෙන්න කුණුහරුප කෑ ගහන්න ලැජ්ජයිද? කුණුහරුපෙන් කෑ ගහන්න කිසිම විලි ලැජ්ජාවක් නැහැ. ආදරෙන් කතා කරන්න ලැජ්ජයි, කුණුහරුප කියන්න ලැජ්ජා නැහැ. බලන්න මේක වෙනස් වෙන්න ඕනේ නැද්ද? මේවා තමයි වෙනස් වෙන්න ඕනේ. නේ ආදරය කරන්න ලැජ්ජ වෙලා කුණුහරුප කියන්න ලැජ්ජ නැහැ. ඉතින් මොකක්ද නේ අපේ සමාජයේ තියෙන තැන? මම ඔබට යෝජනා කරනවා ගේ ඇතුලේ ආදරය කරන්න ලැජ්ජ වෙන්න එපා. මහත්යට ආදරෙන් කතා කරන්න. බිරිඳට ආදරෙන් කතා කරන්න. දරුවන්ට ආදරෙන් කතා කරන්න. ගේ ඇතුලේ ආදරයේ ගෞරවය හුරු කරන්න. එහෙම නැති වුණොත් දැන් හිතන්න ප්‍රශ්නයක් මොකක් හරි වෙච්ච ගමන් ගෙදර අම්මයි තාත්තයි රණ්ඩු වෙනවා. දැන් අම්මගේ තාත්තගේ ප්‍රධානම දේ මොකද්ද? තමන්ගේ පැත්තට සේනාව වැඩි කරගන්න ඕනේ. හරි. අම්මා ඉස්සෙල්ලා මොකෝ කරන්නේ? ගෙන්න ගන්නවා දරුවෝ ටික. එයාලා නින්න සේනාව ගෙන්නගෙන කියන පුතේ ඔයාලා දන්නේ නැහනේ තාත්තගේ හැටි. මේ මිනිහා දැන් මෙහෙම හිටියට බඳින්න කලින් මෙන්න මෙහෙමයි. නේ දැන් මේ තත්යකට හදලා ගත්තේ මම. මම නැත්තම් ඔය මිනිහා ඔහොම ඉඳී. මේ මමම හදලා මටම රෙස්පෙක්ට් එක දානවා. නේ මේ තාත්තා කියන්නේ හොඳ මිනිස්සෙක් නෙවෙයි. දැන් මේ පිට කවුරුවක්ද කියන්නේ? නේ අම්මම දරුවන්ට පුරුදු කරනවා තාත්තා කියන්නේ මෙහෙම කෙනෙක්. හරි. හිතන්න ගේ ඇතුළෙම අම්මා දරුවන්ගේ ඔළුවට දානවා නම් තාත්තගේ වැරදි ටික නේ ඊට පස්සේ දරුවෝ අම්මා එක්ක ඉන්නව දකිද්දි තාත්තා ඉල්ල මොකෝ කියන්නේ?
උන්ට කන්න දුන්නට වැඩිය හොඳයි නිකන් හිටියන. නේ. කොච්චර කන්න බොන්න දුන්නත් තේරෙම එකයි. නේ එකෙක්ගේවත් කළ හේගුණයක් නැහැ. අම්මා වගේම තමයි දරුවොත්. කියනවද නැද්ද? කියනවා. ඒ කියන්නේ රණ්ඩු නම් පස්සේ ගේ ඇතුලේ අම්මා හිතා ගන්නවා දරුවෝ එන්න ඕනේ මගේ පැත්තට. තාත්තා හිතනවා තාත්තගේ පැත්තට තමයි දරුවෝ එන්න ඕනේ. ඒතර පොඩි කාලේ ගේ ඇතුලේ අම්මා තාත්තම ගේ ඇතුලේ මරාගෙන දරුවන්ට පුරුදු කරනවා නම් අම්මා කියනවා නම් පුතේ තාත්තා මෙන්න මෙහෙම කෙනෙක්. තාත්තා කියනවා නම් පුතේ අම්මා මෙන්න මෙහෙම කෙනෙක්. ගේ ඇතුලේ අම්මට තාත්තට වෛර කරන්න ඒ දෙන්නම පුරුදු කරනවා නම් ඔබට යෝජනාවක් කරන්නම්. ඔය ඉන්න ගමන් නිකන් ඉන්න වෙලාවක පොඩ්ඩක් ගේ පිළිකන්නෙත් පොඩ්ඩක් බුදිය ගන්න. දවසක නිකන් විනාඩි 10ක් 15ක් හරි නේ. ගෙදර බලු කූඩුවක් එහෙම තියනම් පොඩ්ඩක් නිකන් ගිහිල්ලා läගලා ඉන්න. හරි. නේ ඉස්සරහ ස්තෝපු එහෙමත් පොඩ්ඩක් බුදිය ගන්න. නේ පාරේ කාණු ගානෙත් නිකමඩ ටිකක් නිදා ගන්න පුරුදු වෙලා ඉන්න. නේ බස් වලට එකෙම ගිහිල්ලා නේ රැයක් ගතකරන්න නිදා ගන්න ටිකක් පුරුදු වෙලා ඉන්න. නේ එහෙම වුණොතින් අනාගතයේ දවසක දරුවෝ ගෙදරින් දොට්ට දැම්මන් පස්සේ නේ අමුතෙන් වේදනාවක් එන එකක් නැහැ. මොකද කලින් පුරුදු වුණානේ. හරිද? ඒ නිසා අර වගේ දරුවෝ හදනවා නම් නේ වැඩි හිටි නිවාස ගානේ, බලු කූඩු ගානේ, පාරවල් ගානේ ලගින්ද අම්මලා තාත්තලා සෝදානම් වෙන්න. ඇයි හේතුව? අම්මා තාත්තට ගරු කරන්නේ නැත්තම්, තාත්තා අම්මට ගරු කරන්නේ නැත්තම්, දරුවා යමුතුෙන් ගරු කරයිද? නෑ ඒ නිසා මම ආරාධනා කරනවා පටන් ගන්න ගේ ඇතුලේ. ආදරේ පුරුදු කරන්න, ගෞරවේ පුරුදු කරන්න, නේ දෙමව්පියන්ට ගරු කරන්න ප්‍රශ්න වෙනවා. ප්‍රශ්න නැති මෙතන කවුරු හරි ඉන්නවද ජීවිතේට ප්‍රශ්නයක් වෙච්ච නැති පෞල් ජීවිතයක් තියෙන කෙනෙක්? ඈ? හාමුදුරනේ අපේ පවුල නම් කියලා වැඩක් නැහැ. මේ සිද්ධාර්ථද මන් දන්නේ හම්බෙලා තියෙන්නේ. ඈ යසෝදරාද මන් දන්නේ හම්බෙලා තියෙන්නේ. හාමුදුරනේ කිසිම ප්‍රශ්නයක් නැහැ. බැඳපු දවසේ ඉඳන් මාර සතුටින් ඉන්නේ. හිතුනොතින් ආයි පාරක් බදිනවා. ඈ කියන්න පුළුවන්ද? බෑනේ. හැම පවුලකම ප්‍රශ්න තියෙද නැද්ද? තියෙනවා. තමන්ගේ පවුලේ ප්‍රශ්න වෙද්දී අපි කතා කරන්නේ මොකද්ද? අපේ පවුලේ විතරයි ප්‍රශ්න තියෙන්නේ. අපිට විතරයි ප්‍රශ්න තියෙන්නේ. මතක තියාගන්න අපිට විතරක් නෙවෙයි. මේ ලෝකේ ප්‍රශ්න නැති පවුල් ජීවිත නෑ. ඕනෙම පවුලක ප්‍රශ්න එනවා. හැබැයි මේ ප්‍රශ්න ආපු පළියට දරුවෝ ඉස්සරහා කෑ ගහලා මරා ගන්න ඕනේ නෑ. දරුවෝ ඉස්සරහට මේ ප්‍රශ්න ගෙනියන්න එපා. අම්මා තාත්තගේ ප්‍රශ්න යාළ පුද්ගලිකව විසඳගන්න. නේ දරුවෝ ඉස්සරහා මරා ගන්න යන්න එපා. මොන්න තරම් වැරදි දෙයක්ද? නේ දරුවන්ට මොන්න තරම් වැරදි ආකල්පයක්ද යන්නේ? දැන් බලන්න අද ගොඩක් තරුණ අය, ඒ ගොඩක් දරුවෝ තව කෙනෙක්ට ගරු කරන්න දන්නවද? අද සමාජයේ ඉන්න මිනිස්සෙක්ට, වැඩි හිටි කෙනෙක්ට දැන් ඉන්න දරුවෝ ගරු කරනවද? ගොඩාක් අය ගරු කරන්න දන්නේ නැහැ. මොකද හේතුව? දරුවන්ගේද වැරද්ද? අපි කියනවා දැන් හැදෙන ඇවුන් නම් ගන්න දෙයක් නැහැ. මෙවුන්ගේ නම් ගන්න දෙයක් නැහැ. දැන් ඉන්න තරුණයෝ නම් ගන්න දෙයක් නැහැ. කාගේද වැරද්ද? දරුවන්ගේද දෙමව්පියන්ගේද? දෙමව්පියන්ගේ. නේ එනිසා මතක තියාගන්න ලස්සන දරුවෝ ටිකක් හදන්න. වැදගත් දරුවෝ ටිකක් හදන්න. දැන් ඔබේ තරුණ දරුවෙක්ට කියන්න පුළුවන්ද මෙහෙම අවුරුදු 20ක 25ක දරුවෙක්ට නේ දැන් ඔය හැමදේම දන්න හැමදේම කරන්න පුළුවන් කියලා හිතාගෙන ඉන්න නේ අපේ දරුවෝ ටික ඉන්නේ තරුණයෝ ටික පුළුවන් නම් මෙන්න මෙහෙම යෝජනාවක් කරන් අද ගෙදර ගිහිල්ලා පුතේ අපි දානයක් දෙමු. දානේ පින්කමක් කරමු. ඔයා ගිහිල්ලා පන්සලේ හාමුදුරුවොත් එක්ක පින්කම ගැන කතා කරගෙන ඉන්න. කරයිද? හැමදේම පුළුවන් හැමදේම කරන තරුණ පරම්පරාවේ මේ අවුරුදු 20ක 25ක තරුණයෙක්ට කිව්වොත් පින්කමක් කරමු කියලා කීයෙන් කී දෙනාටද ඒක කරන්න පුළුවන්. හිතන්න ඔබ පොඩි කාලේ, ඔබ තරුණ කාලේ නේ ඔබට ඔබේ ගෙදරින් අම්මා තාත්තව පුරුදු කරාද නැද්ද? දැන් ඔබ වැඩි හිටියැත්තෝ මතක් කරන්නනේ. ඔබේ අම්මා තාත්තා ඔබව පන්සලට එක්කන් ගියාද නැද්ද? එක්කන් ගියා. පින්කම් වලට හුරු කරා. හැබැයි අද ඒක වෙනවද? මේ අද ඉන්න තරුණ පිරිස දානයක් දෙන්න නෙවෙයි. මේ පන්සලකට එන්න ඕනේ කොහොමද කියලාවත් බහුතරයක් දෙනා දන්නේ නෑ. මොකක්ද ඇඳගෙන ඉන්න ඕනේ ඇඳුම? සෙරෙප්පු දෙක ගලවන්න ඕනේ කොහෙද? දැන් මෙහෙනම් මං හිතන්නේ මේ වැඩි කාලයක් නැතුව ඇති මේක හදලානේ. අවුරුදු 20ක් විතර වෙනවද? නෑනේ. හරි. ඔයත් යන පන්සලක් ඇතිනේ කොහේ හරිනේ. පරණ පන්සල නිකමට මතක් කරන්න. ඒ පන්සලේ මීට අවුරුදු 20කට කලින් ඔබ ඔබේ දෙමව්පියෝ එක්ක යද්දී සෙරෙප්පු දෙක ගලවපු තැනයි අද ගිහිල්ලා සෙරෙප්පු දෙක ගලවන තැනයි පවා
වෙනස්ද නැද්ද? වෙනස්නේ. ඉස්සර පන්සලේ ගේට්ටුවේ ඉස්සරහින්ම ගලවපු සෙරෙප්පු දෙක අද ධර්මශාලාව ළඟ තමයි ඇවිල්ලා. මොකක්ද මේ වෙලා තියෙන්නේ? ಗುಣධර්මයි පිරීලා තියෙන්නේ. නේ. අර තිබිච්ච ගෞරවයයි මේ පිරීලා තියෙන්නේ. ඒ නිසා ඔබට ආරාධනා කරනවා ඔබේ දරුවන්ට හොඳ නරක කියලා දෙන්නනේ. පින්කම් පුරුදු කරන්න. ඔය දානිකවල අපි දැකලා තියෙනවා පොඩි දරුවෝ එනවා හැන්ද අරගෙන දානි බෙදන්න. අම්මා මොකෝ කියන්නේ? ඔහෙට පුළුවන් එකක් නෑ. ඔහේ පැත්තකටලා ඉන්න අපි වැඩේ කරගන්න. නේ අර අම්මා තාත්තා දරුවන්ව පින්කමෙන් පන්නනවා. බණ ගෙදරට දරුවෝ එක්කන් ඇවිල්ලා අම්මා ඉස්සරහා බණ අහනවා දරුවට ගේ පිටිපස්සේ දුවන්න දීලා. පින්කම් පුරුදු කරන්නේ. නේ හිතන අනේ පොඩි. ඒ අවුරුදු 10ක විතර දරුවා අනේ පොඩි මේකට තේරෙන්නේ නැහැ කියලා ගේ පිටිපස්සෙන් තියනවා. හැබැයි ශිෂ්‍යත්ව පන්තියේ ගිහිල්ලා ඒ දරුවා දඟලනවද? ඈ? ඒ කියන්නේ පින්කමට ඇවිල්ලා දඟලන දරුවා ශිෂ්‍යත්ව පන්තියේදී දඟලනවද? නෑ හේතුව මොකද්ද? පෙර පාසලට ගිහින් දැම්මහම දඟලුවානේ. පෙර පාසලට ගිහින් දැම්මහම ඇඬුවා. හැබැයි ඇඬුවා කියලා අම්මා එක්කගෙන ආවද? නෑනේ පෙර පාසලේ තියලා ආවා. හැබැයි පින්කමකට ගිහිල්ලා යන්න බෑ කියලා කෑ ගැහුවොත් මොකෝ කරන්නේ? එහෙනම් ඉන්න. හැබැයි පෙර පාසලෙන් ඉස්කෝලෙන් එහෙම කරේ නෑ. හුරු කරපු නිසා අවුරුදු 5 යනකොට අවුරුදු 3න් 4න් පෙර පාසලේදී පුරුදු කරා. අවුරුදු 5 යනකොට කිසිම බයක් සැකක් නැතුව එයා ඉස්කෝලේ ගිහිල්ලා පැය 5ක් ඉඳලා එනවා. හැබැයි එක පැයක් අවුරුදු 10 12 වෙලත් තාම පින්කමක ඇවිල්ලා ඉන්න හුරුවක් නෑ පුරුදු කරන්න. මුල් කාලේ අමාරුයි තමයිනේ. දරුවන්ට මේක පුරුදු කරන්න. එහෙම නැති වුණොත් තව අවුරුදු 20ක් අනාගතය ගැන හිතන්න. දැනට මේ පින්කම් ටික කරන්නේ, මේ සිල් ගන්නෙ, බණ අහන්නේ ගොඩක්ම අපේ වැඩිහිටිය ඇත්තෝනේ. තව අවුරුදු 20ක් විතර යද්දී සමහරට අපේ මේ වැඩිහිටිය ඇත්තෝ නැති වෙන්න පුළුවන්. මේ හිටියත් පින්කමක් කරගන්න ශක්තියක් නැති වෙන්න පුළුවන්. එදාට කවුද මේක බාරගන්නේ? මේ දැන් ඉන්න තරුණ පරම්පරාවනේ. හිතන්න අද අවුරුදු 20ක් වෙන තරුණ දරුවෙක්ට තව අවුරුදු 20කින් වයස කීයද? 40යි. එතකොට එයා තමයි එදාට පන්සලට දානයක් දෙන්න ඕනේ. අද දන් දෙන්න පුරුදු කරලා නැත්නම් එදාට පන්සලට දාන ඩිංගක්වත් ගෙනියයිද? නෑ පන්සල් ටික වහන්න වෙන්නේ. මේක රැකගන්න කෙනෙක් ඉඳීද? නෑ අනුන්ට ඇඟිලි දික් කර කර ඉඳී නේ. ආමුදුරෝ තමයි විනාශ කරන්නේ. නේ හාමුදුරෝ තමයි අද සාසනය විනාශ කරන්නේ. අපි හැමදෙස්සෙම ඕක තමයි කියන්නේ. හාමුදුරෝ කරනවා නම් අපි කරාම මොකෝ? මම මේ පහුගිය දවසේ ගෙදර ගියා. ගියම් අපේ මේ කඩයක් ඕපන් කරා. ඒකට ගියපු වෙලාවේ මට ඇහුණා මේ දැන් ගේත් එක්කම තමයි කඩේ තිබුණේ. කොහොම හරි මං ගේ ඇතුළේ ඉන්න වෙලාවේ දැන් ගේ බිත්තියෙන් එහා පැත්තේ පිටිපස්සේ කට්ටියක් එකතු වෙලා මං හිතන්නේ සාදයක්. හරි. බෝතලයක් කඩනවා මට ඇහුණා. කඩන ගමන් එක මිනිහෙක් කියෙව්වා මේ මෙන්න මෙහෙම කිව්වා. දැන් ඉන්න හාමුදුරුවොත් බොනවා නම් අපි බිව්වහම මොකෝ වෙන්නේ? හරි. දැන් ඉන්න හාමුදුරුවොත් මේක කරනවා නම් අපි කරාම මොකෝ වෙන්නේ? හරි. මේ මිනිහේ දන්නේ මම ගේ ඇතුළේ ඉන්නවා කියලා. හරිද? මම ගේ ඇතුලේ කියලා දන්නේ. ඒ කියන්නේ බලන්න අර අයහපත් දේ සාධාරණීකරණය කරා දැන් ඉන්න හාමුදුරුවෝ මෙහෙම කරනවා. ඉතින් අපි කරාම මොකෝ වෙන්නේ? මතක තියාගන්න ඔබ කරන්නේ ඔබ අරන් යන්නේ මම කරන එක නෙවෙයි. නේ? මම අරන් යන්නේ ඔබ කරන එක නෙවෙයි. අපි අරන් යන්නේ මොනවද? තමන් කරන එක. ඒ නිසා අනුන් නිසා කවදාවත් පව් කරගන්න එපා. අඩුම ඒ සිවුරු දාගෙන සිවුරට නොගැලපෙන අය ඉන්නව තමයි. බුදුහාමුදුරන්ගේ කාලෙත් හිටියද නැද්ද? හිටියා. හැබැයි ත්‍රිපිටකය අපේ අත හොයන්නේ නැති නිසා, ත්‍රිපිටකය අධ්‍යයනයක් නැති නිසා අපේ දන්නේවත් නැහැ. ඒ කාලේ කරපු වැරදි ඔය ඇත්ත හොයලා බලලා දැනගත්තා නම් අනිවාර්යෙන් කියනවා දැන් ඉන්න හාමුදුරුවෝ කොච්චර හොඳයිද? දැන් බුදුහාමුදුරන්ට ගල් පෙරළුවේ කවුද? ඒත් හාමුදුරු කෙනෙක්නේ. බුදුහාන් හිටපු හොඳ මහතුරත් ඒත් සිවුරු දාගත්ත කෙනෙක්. හරිද? ඒ නිසා මතක තියාගන්න ඒ කාලෙත් ශාසනික වශයෙන් ස්වාමින්වහන්සේලා සිවුරු දරාගත් අය අතින් වැරදි වුණාද නැද්ද? වුණා. හැබැයි වාසනාවකට Facebook තිබ්බද? ඈ බුදුහාමුදුරන්ගේ කාලේ තිබ්බද Facebook? වාසනාවකට බුදුහාමුදුරන්ගේ කාලේ Facebook එක තිබ්බේ නැහැ. වාසනාවට බුදුහාමුදුරන්ගේ කාලේ TikTok තිබ්බේ නැහැ. ඒ YouTube තිබ්බේ නැහැ. තිබ්බනම් මෙච්චර කල් මේ ධර්මයේ තියෙන්නේ නැහැ. ඒ කාලේ වැරදි වුණා මීටත් වඩා. හරිද? හැබැයි ඒව එළියට ගෙනාවේ නැහැ. ඒ අය හොඳ දේ අල්ලගත්තා. අද මොකෝ වෙලා තියෙන්නේ? හිතන්න මේ ආපු පිරිස ඇත්තටම අද මෙතන නම් ලොකු පිරිසක් ඉන්නවා සිල් ගන්න ඇවිල්ලිනවා මේක හරි වටිනවා. හරි. මේ ආපු පිරිසයි හිතන්න මේ ආයතනයේ ප්‍රධානී අපේ හසිත මහත්තයා නේ
ඒ අය අතින් වැරැද්දක් වුණා කියලා හිතන්න. වැරැද්දක් වෙලා මෙතනින් පන්නන්න උනොතින් මීට වඩා සෙනගක් එනවද නැද්ද? එතෙන්ට එනවා. මේ ගමේ පන්සලේ බණක් අහන්න එන දායකයෝ පිරිසට වඩා ඒ හාමුදුරුවෝ අතින් වැරැද්දක් වුණොත් ඒ හාමුදුරුවෝ පන්සලෙන් පන්නන්න නම් අපේ මහා ලොකු සෙනගක් එනවද නැද්ද? ඒකට එනවා. හැබැයි රැකගන්න ඉන්නවද? රැකගන්න ඉන්නේ නැහැ. ඒ නිසා ඔබට ආරාධනා කරනවා මේක රැකගන්න ඕනේ. මේක රැකගන්න නම් මොකද කරන්න ඕනේ? ධර්මානුකූලව ධර්මයේ හැසිරෙන්න. දරුවන්ට ධර්මයේ පුරුදු කරන්න. දැන් අපිත් මේ ඉන්නේ මේ අපිට තියෙන දැන් සමහර විට හිතනවත් දන්නේ දානේ හම්බෙන නිසා ඉන්නවා. නේ ඒ ඇවිල්ලා ඉන්නකො පන්සලක මාසයක්. මේ මාසයක් ඔය හම්බෙන දානේ වළඳලා බලන්න. මම මේ හොඳ නෑ කියනවා දොස් කියනවා නෙවෙයි හොඳද? නේ නිකමට ඇවිල්ලා පන්සලක මාසයක් ඉඳලා ඔය දානේ ටික වළඳලා බලන්න. මාසයක් යද්දී නේ මුල් කාලේ ටික දුරක් යද්දී ඔය ඒකත් එපා වෙනවද නැද්ද? දැන් මේ කියන්නේ මට දාන්න එපා වෙලා කියලා එකක් නෙවෙයි හොඳද? අද නැත්නම් අපේ අතෝ හිතන් ඉන්නෝනේ හාමුදුරුවෝ දාන්නේ හම්බෙන නිසා ඉන්නවා. හරි. මේක මේ අපිට දමල ගහලා යන්න බැරි කමකට ඉන්නව නෙවෙයි. හරි දැන් මේක දමල ගහලා ගියා කියලා හිතන්න. මොනවද තියෙන ප්‍රශ්න? ඒ කියන්නේ දැන් බලන්න අද මෙහෙම ඉද්දි අපි ඇවිද්දත් බනිනවා. නේ අපි කෑම එකක් කෑවත් බනිනවා. නේ දානෙට එළවලුවක් බෙදාගත්තේ නැතත් බනිනවා. බෙදාගත්තත් බනිනවා. නේ ඉතින් මොන දේ කරත් බනිනවා. බස් එකකට නැග්ගත් අහක බලා ගන්න. අපි අපහසුතාවයට පත් වෙන තරම් හරි ඔයත් ජීවිතේට හිතලවත් නැහැ. හිතනවා මේක හරි ලේසියි කියලා. හරිම සරලයි. ඒ කාලේ නම් සරල ඇති. මේ කාලේ වාහනයක ආවත් බනිනව නැතත් බයින. නේ හරිද? මේ කාලේ දැන් සල්ලි නැතුව ඉන්න පුළුවන්ද? බස් එකක අපි නිකන් එක්ක යනවාද? ඈ බස් වල නිකන් එක්ක යන්නේ නැහැ. බෙහෙත් ටික නිකන් අද හම්බෙන්නේ නැහැ. හරි. කොරත් බයිනව නැතත් බයිනව. ගෙදර දානේදී පුටුවට සුදු රෙද්ද එලලා හරි ලස්සනට වඩම්මගෙන ඇවිල්ලා ගෙදර සුදු රෙද්ද පුටුවේ වාඩි කළ බිම වාඩි වෙන ඇත්තොම බස් එකේ ඉස්සරහා ෂීට් එකේ ඉද්දි අපි බස් එකට නගිද්දී අහක බලා ගන්නවා. අපිට බැනගෙන නැගිටලා යන්නේ. ඕනේ තරම් මේ කන් දෙකට ඇහිලා තියෙනවා. ඕනේ තරම් මිනිස්සු ඔරවගත්ත දේවල් ඇස් දෙකට දැකලා තියෙනවා. මොනව කරන්නද? අපි බස් එකේ හිටගෙන යන්නද? අපි ඒ ගමන නොගිහින් ඉන්නද? අඩුම බස් 3ක්වත් ගියහමයි අපි ඒක යන්න ඕනේ ආයි. ඒතකොට එච්චර දේවල් දරාගෙන දැන් අපි සාමාන්‍යයෙන් ගත්තාම මේ තරුණ වයසේ. ඒතකොට මේ හැම දෙයක්ම අපි කැප කරමින් මේකේ ඉන්නේ නේ දමල ගහලා යන්න බැරි කමකට නෙවෙයි. මේක රැක ගන්න ඕනේ නිසා. හරි. මේ ධර්මයේ රැක ගන්න ඕනේ නිසා. ඉතින් ඒ නිසා ඔබටත් යෝජනාවක් කරන ඇයි අපි එක එක්කෙනාට ඇඟිලි දික් කර කර අපිම වලපල්ලට යන්නේ නේ. අරයා මෙහෙමයි, අර හාමුදුරුවෝ මෙහෙම කරන්නේ. පිරිහෙන තැන් තියනවා. අල්ල ගන්න ඕනේ පිරිහෙන තැනද දියුණු වෙන තැනද? අල්ල ගන්න ඕනේ දියුණු වෙන තැන. නේ. ඒක බුදුහාඳුරන් කාලෙත් උනා මේ කාලෙත් වෙනවා. හැබැයි අපි බුද්ධිමත් වෙන්න ඕනේ යහපත් තැන අල්ල ගන්න. මොකද වැරදි කරොත් එයාලේ වරන් යයි. අපි ඕවට බැන දොස් කිය චෝදනා කර කර හිටියොතින් ඒක හරියට උඩ බලාගෙන කෙල ගහ ගන්නවා වගේ වැඩක් නේ. හරිද? මම කියන්නේ මේ වැරදි කරෝ සුද්ධ කරන්න නෙමෙයි හොඳද? වැරදි කරෝතින් ඒව මේ උඩ තියලා රකින්න නෙමෙයි. හරි. ගෙදර අම්මා වැරද්දක් කරොත් කැලෑපත්තර ගහනවද? එහෙම කරනවද? ගෙදර අම්මගේ අතින් වැරද්දක් වුණොත් අපේ අම්මා මෙන්න මෙහෙම වැරද්දක් කළා අපි කිව්වත් හරියන්නේ නැහැ. අපේ අම්මට නම් හරියන්නේ නැහැ වැඩි කාලයක් යන්නේ. අපේ අම්මා නිසා තමයි අපේ පවුලම විනාශ වෙන්නේ. තැන තැන එහෙම කියනවද? නෑනේ. අම්මගේ අතේ වැරද්දක් තිබ්බොත් අපි ගිහිල්ලා අම්මට කියලා දීලා ඒක අපි හදා ගන්නවා. ඇයි ඒ වගේ හැඟීමක් අපිට මේ ශාසනය ගැන නැත්තේ? ඇයි අපිට ඒ වගේ හැඟීමක් මේ ධර්මය ගැන නැත්තේ? අපි මේක රැක ගන්න ඕනේ. හරි. ඒ නිසා ඔබට ආරාධනා කරනවා දරුවන්ට පුරුදු කරන්න. නේ තව ටික කාලෙකින් ඔබ නැති වුණොත් කවුද මේක කරන්නේ? පන්සලකට දානයක් දෙන්න කෙනෙක් නැති වුණොත් තව අවුරුදු 20ක් විතර යද්දී මෙලොව ගුණධර්මයක් දන්නේ නැත්තම් හොඳක් නරකක් දන්නේ නැත්තම් තව කෙනෙක්ට ගරු කරන්න දන්නේ නැත්තම් තමන්ගේ ආත්මාර්ථ කාමීත්වයේ විතරක් මනං ප්‍රගුණ කරන්නේ නේ අපේ අනාගතය ගැන මොනතරම් භයානක තත්ත්වයක්ද තියෙන්නේ නේ අපේ ජාතිය වෙන්න පුළුවන් අපේ ආගම වෙන්න පුළුවන් අපේ පවුල වෙන්න පුළුවන් පන්සල වෙන්න පුළුවන් මේ හැමදේම මේ යන විදිහට ගියොත් මේ විදිහට අපි પરම්පරාව හැදුවොතින් විනාශ වෙනවද නැද්ද විනාශ වෙනවා ඒ නිසා ඔබට යෝජනාවක් කරනවා අංක 1 දරුවෝ ටික නිවැරදිව හදන්න නේ හොඳ නරක කියලා දෙන්න පළවෙනිම එක මොකද්ද
පළවෙනි එක පාපයෙන් ඈත් කරන්න. පුතේ මේක වැරදි මේක කරන්න එපා. දෙවෙනි එක පිනේ යොදවන්න. පුතේ මේක හරි කියලා හොඳ දෙයට යොදවන්න. හොඳ නරක කියලා දීපු දරුවට තුන්වෙනි එක තමයි උගන්වන්නේ. තුන්වෙනි එක තමයි ශිල්ප ශාස්ත්‍රය දෙන්නේ. ඒක එකවත් දෙකවත් නෙවෙයි. ශිල්ප ශාස්ත්‍ර දෙන එක අංක කීයද? 3. හොඳ නරක කියලා දෙන්න ඉස්සෙල්ලා. හරි. දැන් මෙතන ඉන්නේ කොහොමත් දරුවන්ට උගන්වන්න මහන්සි වෙන නේ දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් ලොකු කැපකිරීමක් කරන අයනේ. අම්මලා තාත්තලාගෙන් සහ දරුවන්ගෙන් මම සරල පොඩි ප්‍රශ්නයක් අහන්නම්. දන්නවනම් උත්තරේ දෙන්න. ඇයි දරුවන්ට උගන්වන්නේ? ඇයි දරුවෝ ඉගෙන ගන්න? මහා ලොකු ප්‍රශ්නයක් නෙවෙයි අහුවෙන්නේ. මෙච්චර මහන්සියලා උගන්වන්නේ මං හිතන්නේ අම්මලගේ ජීවිතේම කැප කරන්නේ ඒකටනේ. එහෙනම් ඉතින් හේතුව දැනගෙන ඉන්න එපා. නැතුව අර බනට සීනි ගෙනිච්ච වගේ හොය ගෙනියන්නේ නැහනේ. නේ? බනට සීනි ගෙනිච්ච වගේ හොය කරන එකක් නෙවෙයිනේ. ආයෙනම් කියන්න බලන්න මොකද්ද හේතුව? ඇයි උගන්වන්නේ? දරුවෝ දන්නවද ඇයි ඉගෙන ගන්න කියලා? මම දන්නවා බහුතරයක් ලංකාවේ ඉන්න දරුවෝවත් වැඩිහිටියෝවත් දන්නේ ඇයි දරුවන්ට උගන්වන්නේ? ඇයි අපි ඉගෙන ගන්නෙ? බහුතරයක් දන්නේ දන්නවද? ඇයි උගන්වන්නේ? අල්ලපු ගෙදර දරුවා එක විලි ලැජ්ජා හැබැයි අපේ එක එක කළා අපේ නම්බුව බේර ගන්න ඕනේ ඒකද? ඇයි දරුවෙක්ට උගන්වන්නේ ඉස්කෝලේ යවලා? දන්නේ නැද්ද? අනිත් අයත් යවන නිසා ලැජ්ජාවට අපිත් යවුවා එහෙමද? ඇයි උගන්වන්නේ? ඔන්න එනව උත්තර ටික. ඕව තමයි අපි කියන්නේ නේ. හොඳ පුරවැසියෙක් කරන්න, යහපත් පුරවැසියෙක් කරන්න, ගුණධර්ම පුරුදු කරන්න තමයි මොකද කරන්නේ? ඉස්කෝලේ යවනවානේ. ගුණධර්ම පුරුදු කරන්න ඉස්කෝලේ වල ටියුෂන් යවන්න ඕනේද? ඒ කියන්නේ ගෙදර ඉන්න අම්මා තාත්තා ගුණධර්ම දන්නේ නැද්ද? ඔබට බැරිද ඔබේ දරුවා හොඳ පුරවැසියෙක් කරන්න? එතකොට ඉස්කෝලේ යවන්නේ හොඳ පුරවැසියෙක් කරන්නද? වැඩියෙන්ම ළමයි ඉන්නේ ඉස්කෝලේට දහම් පාසලටද? ඉස්කෝලේට. එතකොට හොඳ පුරවැසියෝ කරන්න නම් වැඩියෙන්ම ඉන්න ඕනේ කොහෙටද? දහම් පාසලට. එතකොට ඇත්තටම හොඳ පුරවැසියෝ කරන්නද මේ උගන්වන්නේ? ඒ අපි එළියට කියන බොරු කතාව. හරි. එළියට අර නිදහසට දාපු හේතුව. ඇයි උගන්වන්නේ? ඔව් අධ්‍යාපනය කියන්නේ දැනුම කුසලතා ආකල්ප ගොඩනැගීමක් තමයි. මම කියන්නේ අද වර්තමානයේ අපේ රටේ ඇයි අම්මලා උගන්වන්නේ දරුවන්ට? තාම ආවේ නැහැ ප්‍රධාන අරමුණ. අන්න ලාවට වගේ ආවා. මේ මං හිතන්නේ ගොඩාක් අය උගන්වන්නේ මෙන්න මේකයි. පුතේ ඔයා එක වෙන්න. ඔයා පුළුවන් නම් එක වෙන්න. අරයව පරාද කළා ඔයා එක වෙන්න. හරි. ඇයි ඔයාට බැරි? එයාට තියෙන්නේ අතපය හතරක්. මං හිතන්නේ දරුවන්ට කන් වලට හොඳට හුරු ඇති මේ ටිකනේ. එයාට තියෙන්නේ අතපය හතරක්, ඔයාට තියෙන්නේ අතපය හතරක්. නේ එයාට කණ්ඩ දෙන එළවලු බත් ව්‍යංජනම තමයි ඔයාටත් දෙන්නේ. එතකොට එයා යවන්න පන්ති ටික තමයි ඔයාවත් යවන්නේ. එතකොට එයාට පුළුවන් වුණා නම් ඇයි ඔයාට බැරි? අපි කියනවද නැද්ද? කියනවානේ. හරිද? බලන්න අර එහා ගෙදර මිනිස්සෙගේ දරුවා එක වෙලා. ඒ ගෙදර අම්මා අපේගේ ඉස්සරහින් යන්නේ අඩි දෙකක් උඩි. ඕකුන්ගේ කටවල් වහන්න ඕනේ. ඔයා ඊළඟ පාර එක වෙන්න. ඒ කියන්නේ අර ඉස්කෝලේ ඇතුලේ කුහකත්වයේ නෙවෙයිද පුරුදු කරන්නේ? තව කෙනෙක් පරාද කළා එක වෙන්න. අපි කියන්නේ එහෙමනේ ටැග් කරන් දෙන්නම් එක වුණොත්. එක වෙන එකද අධ්‍යාපනය කියන්නේ? ඒ අපේ අම්මලගේ අධ්‍යාපනයනේ. ශිෂ්‍යත්ව පාස් වෙන එකද අධ්‍යාපනය? ඒ අම්මලගේ ක්‍රමය. හරි. ඒක නෙවෙයි අධ්‍යාපනය කියන්නේ. අපි කියන්න ඕනේ පුතේ ඔයා එක නොවුනට කමක් නැහැ. අන්තිම වුණත් කමක් නැහැ. විභාගයේ පාස් වෙන්නනේ. මේ විභාගයේ සමත් වෙන්න ලකුණක් තියෙන. ඒක පුළුවන් නම් සමත් වෙන්න. එක නොවුනට කමක් නැහැ. පැහැදිලිද? එතකොට ඇයි මෙහෙම උගන්වන්නේ? බලන්න අපි කොච්චර ඉගෙනුවත් බලන්න අපි කොච්චර දේවල් කරනවද මෙලෝදියක් දන්නේ නැතුව. නේ ඉස්කෝලේ ගිහිල්ලා අවුරුදු ගාණක් උගන්වනවා අපිවත් දන්නේ ඇයි උගන්වන්නේ. ළමයි ඉස්කෝලේ ගිහිල්ලා අවුරුදු ගාණක් ඉගෙන ගන්නවා. ඉගෙන ගන්න ළමයි දන්නෙත් නැහැ ඇයි අපි ඉගෙන ගන්න. මේ මොකක් ගන්නද මේ අවුරුදු ගාණක් ඉගෙන ගන්න? ඈ? මොකක් ගන්නද? රස්සාවක් ගන්න නෙවෙයිද? මේ අවුරුදු 13ක් ඉස්කෝලේ ගිහිල්ලා ඉගෙනගෙන විශ්වවිද්‍යාලයේ ගිහිල්ලා උපාධියකුත් අරගෙන මොකද්ද මේ බලාපොරොත්තු වෙන්නේ? රස්සාවක් ගන්න. හරිද? රස්සාවක් වෙනුවෙන් උයි මේ අවුරුදු ගාණක් ඉගෙන ගන්න. මේක හරියටම දන්නවා නම් පොඩි කාලේ ඉඳන් දරුවෝ නිවැරදිව අධ්‍යාපනයට යොමු වෙනවා. ඒ කියන්නේ මම රස්සාවක් ගන්න නම් මම දක්ෂ මොන පැත්තෙන්ද? ඒතර මම මේ පැත්තෙන් ඉගෙන ගන්න ඕනේ. ඒ අවබෝධය තියෙන්න ඕනේ.
නැතුව මේ කවුරුවත් පරාද කරන්න කරන එකක් නෙවෙයි. හරිද? අනික සහ මේ මතක තියාගන්න අංක 1 2 හොඳ නරක කියලා දුන්නා නම් අමුතුවෙන් පස්සෙන් ගිහින් උගන්වන්න ඕනේද? අමුතුවෙන් රජේ රස්සාම කරන්න ඕනේද දිනු වෙන්න? දැන් මේසන් බාස් කෙනෙක් දවසට පඩිය කීයක් ගන්නවද? කීයද? මේ පැත්තේ කොහමද? 4500යි. ඔබ හිතන්නේ 4000යි 5000යි ඒ වගේනේ යන්නේ. හිතන්න මේසන් බාස් කෙනෙක් දවසට පඩිය 4000ක් ගන්නවා කියලා. හරි. මාසෙටම දවස් 20ක් වැඩ කරනවා කියලා හිතන්න. 10ක්ම දානව නිවාඩු. 20යි වැඩ කරන්නේ. මාසේ පඩිය කීයද? කීයද? 80000යි. ගුරුවරයෙක්ගේ සාමාන්‍ය මාසික පඩිය කීයද? ඈ? කීයද? මම හිතන්නේ මේ පහුගිය දවස්වල 10 15000 වැඩි කරා එකපාරනේ. ආයේ ඉච්චර වැඩි කරලත් දැන් ගුරුවරයෙක්ගේ සාමාන්‍යයෙන් පඩිය කීයද? 55ක් 60ක්. දැන් වැඩියෙන් පඩි ගන්න බලාගෙන ගියාම ගුරුවරුද මේසන් බාස්ලද? ඇත්තටම අපි මහන්සි වෙන්න ඕන දරුවෝ ගුරුවරු කරන්නද මේසන් බාස්ලා කරන්නද? ඈ? දැන් ප්‍රශ්නේ තිබුණේ රස්සාවේද? ඈ? ප්‍රශ්නේ තිබුණේ ජොබ් එකේ නෙවෙයි. ප්‍රශ්නේ තිබුණේ රස්සාවේ නෙවෙයි මොකේද? ආකල්පවල. පොඩි කාලේ නම් දරුවට අම්මා මොකද්ද කිව්වේ? තාත්තා මේසන් වැඩ කරනවා නම් තාත්තා කරන ජරා රස්සාව කරන්න ඕන නම් ඉගෙන ගන්න එපා. කිව්වද නැද්ද? කිව්වා. නේ කුඹුරු කොටනවා නම් අම්මා කිව්වේ මොකද්ද? කුඹුරු කොටන එක ජරා රස්සාවක්. ඒක කරන්න ඕන නම් ඉගෙන ගන්න එපා. නේ? ඔය කම්කරු රස්සා මේ සමාජයේ තියෙන ඒ රස්සා අපි පල්ලෙහාට දාලා කිව්වා මේ වගේ ජරා රස්සා කරන්න ඕන නම් ඉගෙන ගන්න එපා. නේ? හිතන්න පන්තියක දරුවෝ 30ක් ඉන්නවා කියලා. ඔය 30ම ඉගෙනගෙන සාමාන්‍ය පෙළ පාස් වුණා කියලා හිතන්න 20ක්. ඔය 20න් සමහර විට බහුතරයක් දෙනා කොහොමත් මේ උසස් පෙළ ලියන අතරතුරත් පිරිසක් හැලෙනවනේ. හිතන්න 10ක් විතර ලිව්වා කියලා උසස් පෙළ. ඔකෙන් 5ක් පාස් වුණා කියලා හිතන්න. 3 දෙනෙක් විශ්වවිද්‍යාල ගියා. 3 දෙනාට උපාධි හම්බුණා කියලා හිතන්න. උපාධි හම්බුණත් ජොබ් නැති අය ඉන්නවද නැද්ද? ඉන්නවනේ. හිතන්න ওই 3 දෙනාටම රස්සාවකුත් හම්බුණා කියලා. දැන් ඔන්න 30ක් හිටපු පන්තියේ 3 දෙනෙක් ගොඩ ගියා. කීයක් හැලුණද? 27ක් හැලුණා. අපි හිතන්න ඕනේ අර ගොඩ ගිය 3 දෙනා ගැනද හැලිච්ච 27 ගැනද? හැලිච්ච 27. හැබැයි හිතන්නේ කවුරු ගැනද? ගොඩ ගිය 3 දෙනා ගැනනේ. අර හැලිච්ච 27ටම බනිනවා. අර 3 දෙනා ගොඩ ගියා. ඔයාලට තමයි බැරි වුනේ. දැන් ඉතින් ඕන එකක් කරගෙන ජීවත් වෙන්න. නේ ඒ උන්ට පුළුවන් වුණා නම් ඒ ඔයාලට බැරි වුනේ. එයාලට වගේම තමයි ඔයාලටත් ඉගෙනුවේ. දැන් කරන එකක් කරගෙන ජීවත් වෙන්න කියලා 27ක් අපි හලනවා. ඒ 27 තමයි මේසෙන් වැඩ කරන්න ඕනේ. ඒ 27 තමයි කම්කරු වැඩ කරන්න ඕනේ. පොඩි කාලේ ඉඳන් ඒව හරි විදියට පුරුදු කරා නම් හොඳ නරක හරියට පුරුදු කරා නම් මේසන් බාස් වුණත් ලස්සනට ජීවත් වෙන්න පුළුවන්ද බැරිද? පුළුවන් නේ. දැන් අද මේසන් බාස්ට හිතන්න 4000 හම්බෙනවා. හම්බෙච්ච ගමන් මතක් වෙන්නේ ගෙදරද දරුවෝද බිරිඳද? මම මේ වටිනම දේවල් ටික ඉස්සෙල්ලම කිව්වේ. දවසේ පඩිය හම්බෙච්ච ගමන් මතක් වෙන්නේ කොහෙද? ඈ? කොහෙද මතක් වෙන්නේ? මන් දන්නේ මේ අම්මලා කියන්නේ හොඳද? කොහෙද මතක් වෙන්නේ? බාර් එක. හිතන්න දවසේ පඩිය හම්බෙච්ච ගමන් මේසන් බාස්ට මතක් වෙන්නේ බාර් එක නම්. මම කියන්නේ හැම මේසන් බාස්ම මෙහෙම ගිහිල්ලා බොනවා නෙවෙයි හොඳද? මොකද බොන මිනිස්සුන්ට සමහරයට ඔය බොන මිනිස්සුන්ගේ තියෙන මහ ජරාගතියක් තමයි බොනවා කියන එක වැරදි කියලා කියපු ගමන් කියන මිනිහට බයින්න පටන් ගන්නවා. නේ? හරිද? මට නම් කොච්චර බැන්නක් කමක් නැහැ. මම ඒකේ ඒ අයහපත් පැත්ත ගැන කියනවා. හරිද? ඉතින් කොහොම හරි හිතන්න මේ දවසේ පඩිය 4000 හම්බෙච්ච ගමන් අර මිනිහට මතක් වෙන්නේ කොහෙද? ගෙදරද බිරිඳද දරුවෝද? නෑ බාර් එක. හිතන්න බාර් එක මතක් වෙලා බාර් එකට ගියොත් 4000 අරගෙන යනවා. හරි. දැන් සාමාන්‍යයෙන් අරක්කු බෝතලයක් කීයද? 3000 පැනලානේ. කොහෙද මෙතන මේ අහගන්න කෙනෙක් නැහැ නේ ළඟ පාතක. නේ අම්මලම නොඉන්නේ වට කරගෙන. මම හිතන්නේ 3000 පැනලානේ. හරි. හිතන්න 4000 අරගෙන බාර් එකට ගිහිල්ලා හරියට ඕක පාවිච්චි කරන කෙනෙක් නම් නේ සමහර විට ඕකේ 3000 3500ක්වත් ඉවර වෙන්න ඕනේ. නේ සමහරට 4000වත් ඉතුරු වෙන්නේ නැහැ. අර අවශ්‍ය කලමනා සේරම ටික ගත්තාම ඉතුරුවක් වෙන්නේ නැහැ. හිතන්න 2000ක් වියදම් කරා කියලා. කොහේ හරි මොලේ භාගයක් හරි තිබිලා. හරි හිතන්න 2000යි වියදම් කරන්නේ. 2000ක් ඉතුරු කරගන්නවා. සූදුවටත් යන්නේ නැත්තම්.
හරි සුරාවට විතරක් නහ. මෙහෙම වෙන්නේ නැහැ. සාමාන්‍ය 4000 හම්බුනා නම් ඉතුරු වුණොත් පුදුමයි. හොඳද? හිතන්න 2000ක් ඉතුරු වුණා කියලා. දැන් මාසේ පඩිය කීයද? 2000 ගානේ 20ක්. 40000යි. නේ දරුවන්ගේ පන්ති ගාස්තු ගෙවන්න ඕනේ. උගන්වන්න ඕනේ. ගෙදර මේ මොන මේසම් බාස් වුණත් තාම ගෙදර කපරාරුව ගහලා නැහැ. ගෙදර කපරාරුව ගහන්නත් ඕනේ. වාහනේ වාරික ගෙවන්නත් ඕනේ. ගත්ත ණය වාරික ගෙවන්නත් ඕනේ. සහ මේ ගෙදරට අවශ්‍ය දේවල් ටික සම්පාදනය කරන්නත් ඕනේ. තව ඔය සිංහලවාද සූත්‍රයේම තියෙන එක යුතුයකමක් මේ ස්වයං පුරුෂයාගේ මේක අද අපේ අම්මලා ටික ලියලා ගිහිල්ලා බිත්තිය ගහලා තියන්නේ. හොඳද? මේ එකක් තියෙනවා ස්වයං පුරුෂයාගේ යුතුයකමක් තමයි භාර්යාව වෙනුවෙන් අවශ්‍ය කරන වස්ත්‍රාභරණ ලබා දීම. අලංකරණය සඳහා ලියලා ගිහිල්ලා ගහන්න බිත්තියේ මහත්යට පේන. හරි. මම නෙවෙයි කියන්නේ සිංහලවාද සූත්‍රයේ තියෙන්නේ කියලා. හරිද? බලන්න මේ ලස්සන බුදුහාරමේ යුතුයකම් වගකීම් ගලපපු හැටිනේ. ඒ නිසා අධ්‍යයනය කරන්න ඕවා. හරි. ඉතින් කොහොම හරි මතක තියාගන්න ප්‍රශ්නේ තිබ්බේ රස්සාවෙන් නෙවෙයි. දැන් අරයා මාසෙට 40000යි මේ සේරම කරන්න ඕනේ කල්පනා කරාම හැමදේම කරන්න බෑ. හැබැයි 80000ම තිබ්බනම් කොච්චර ලස්සනට අර ටික කලමනාකරණය කරගන්න පුළුවන්ද? දැන් 40000න් මේක කරන්න බෑ. අන්තිමේදී ගේ ඇතුලේ ප්‍රශ්න. හරි. සල්ලි ටික නැති වුණාම, ණය ටික හිර වුණාම, ගෙදර ප්‍රශ්න ටික හිර වෙන්න ගත්තාම ඔය ප්‍රශ්න පිට වෙන්නේ කාගෙන්ද? තාත්තගේ ප්‍රශ්න අම්මගෙන් පිට වෙනවා. අම්මගේ ප්‍රශ්න ටික තාත්තගෙන් පිට වෙනවා. අම්මගේ තාත්තගේ ප්‍රශ්න දරුවන්ගෙන් පිට වෙන්න පටන් ගන්නවා. අවුල් ජාලයක් නෙවෙයිද? පැය 24ම බැනගත්ත ගම. පැය 24ම දොස් කියාගත්ත ගම. නේ පැය 24ම ගේ ඇතුලේ අවුල් ජාලයක්. අම්මා නිදහසේ නෑ, තාත්තා නිදහසේ නෑ, දරුවෝ නිදහසේ නෑ. මොනවද ඒ ජීවිත? අවුරුදු කාලයක් නේ ජීවිත කාලෙම විඳවනවන. දැන් මේ ලස්සනට ගෙවන්න පුළුවන් ජීවිත නෙවෙයිද? මේවා මේ ලස්සනට යන්න පුළුවන් ජීවිත. අපි හැමදාම කියන අපිට නම් කිසි දියුණුවක් නැහැ, වගතුවක් නැහැ. අපි හැමදාම දියුණු වෙමින් පවතින රටක්. ඇත්තටම අපිට රටක් විදියට මොනවද නැත්තේ? ස්වභාවික සම්පත් නැද්ද? තියෙනවා. භෞතික සම්පත් නැද්ද? ඔය ගොඩනැගිලි එහෙම තියෙනවා. තාක්ෂණය නැද්ද? තියෙනවා. අපේ රට ගත්තාම හැම දෙයක්ම අද වෙනකොට තියෙනවා. මොකද්ද නැත්තේ? අපේ ಗುಣධර්මයි නැත්තේ. දියුණු වෙලා නැත්තේ ಗುಣධර්ම ටික. තව මිනිස්සෙක් දැක්කහම හිත උණු වෙලා උදව්වක් කරන්න හිතන සිතුවිල්ල, යහපත් දෙයක් දැක්කහම අගය කරන්න හිතන සිතුවිල්ල, නේ තව මිනිස්සෙක්ගේ හොඳ දෙයකට උදව්වක් කරන්න, කරදරයක වැටුනම උදව්වක් කරන්න, නේ සුහදශීලීව හිනාවකින් සංග්‍රහ කරන්න, සුහදව තව මිනිස්සෙක් එක්ක කතා කරන්න, ඒවයි හැදෙන්න ඕනේ. දැන් මේ කියපු පොඩි ටිකම අපි ගෙයක් ඇතුලේ හදාගත්තා නම්, අපි සමාජයක් ඇතුලේ මේ ටික හැදුවා නම් අපේ රට සමාජය ලස්සන තැනකට යනවද නැද්ද? යනවා. එනිසා ඔබට ආරාධනා කරනවා මේ ටික ගේ ඇතුලේ හදාගන්න. හේතුව මම නිදහසේ ජීවත් වෙන්න නෙවෙයිනේ. ඔබ ගේ ඇතුලේ නිදහසේ ජීවත් වෙන්න. ගේ ඇතුලේ ගිනි ගෙයක් නම්, ගේ ඇතුලේ විඳවනවා නම් මොන සතුටක්ද? මොන නිදහසක්ද? ජීවිත කාලෙම විඳවීමක් නේ. එනිසා ආරාධනා කරනවා ගේ ඇතුලේ සතුටින් ඉන්නනේ. හරිද? දරුවට පුරුදු කරන්න අංක 1 අම්මා තාත්තා ආදර්ශයෙන් නේ. අවවාදය නෙවෙයි මොකද්ද? ආදර්ශයෙන් හොඳ නරක කියලා දීලා නේ යහපත අයහපත පෙන්වලා දෙන්න. ඊට පස්සේ තමයි තුන්වෙනි එක මොකද්ද? ශිල්ප ශාස්ත්‍ර දෙන්න. ශිල්පය කියන්නේ ඔය ඉස්කෝලේ ගිහිල්ලා පොත උගන්වන එකම නෙවෙයි. නේ සමහර විට මේසන් වැඩ නම් ඒක නේ ඒ ආශ්‍රිතේ Tamanට පුළුවන් ශිල්පය දෙන්න දරුවට. මම පන්සලට ගිහිල්ලා පළවෙනි වතාව ලැජ්ජ වුණේ අවුරුදු 15 මම පන්සලට යද්දි. අවුරුදු 15 අවසානයේ 2018 දෙසැම්බර් පන්සලට ගිහිල්ලා මම බැනුම් ඇහුවේ පළවෙනිම වතාවට ඉදලක් අල්ලන්න දන්නේ නැතුව. අතු ගන්න දන්නේ නැතුව නෙවෙයි ඉදල අල්ලන්න දන්නේ නැතුව. අවුරුදු 15ක් ගෙදර හිටියා ඉදලක් අල්ලන්න මම දන්නේ නැහැ. මටම ලැජ්ජයි. ඉදලක් අල්ලන්න දන්නේ නැහැ, කොස්සක් අල්ලන්න දන්නේ නැහැ, උදැල්ලක් අල්ලන්න දන්නේ නැහැ. නේ වත්තක් පිටියක් ඇහැගන්න දන්නේ නැහැ. හැබැයි පන්සලට ආවම පස්සේ දැන්ට අවුරුදු 6යි. ඒ කාලේ ඉගෙන ගන්නත් බෑ. නේ උපරිම ඕනනම් ඔය ගණිත විද්‍යාව ඉංග්‍රීසි වගේ ලේසිම විෂයන් වලට ගන්න නැති ලකුණු 10ට අඩුවේ. හරිද? එහෙමයි ඉගෙන ගත්තේ. එතකොට අද බලන්න අවුරුදු 15ක් ඉඳලා ගෙදරදී කරගන්න බැරි වෙච්ච දේ අවුරුදු 6යි දැන් මං ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ ඉන්නවා. හරිද?
දැන් අපිට පන්සල් වල ඉගැන්නුවේ පොත පාඩම් කරන එක විතරක් නෙවෙයි. හරිද? ලොකු හාමුදුරන්ට ගරු කරන්න. හරිද? මහාන කමින් වැඩිමල් නම් මට වඩා වයසින් බාල වුණත් ඒ හාමුදුරන්ට ගරු කරන්න. තව කෙනෙක්ට ගරු කරන්න පුරුදු කරා. හරිද? පොත පාඩම් කරන එකත් පුරුදු කරා. දාන ටික හැමෝම එකතු වෙලා වළඳන්න පුරුදු කරා. හැමෝම එක්ක සුහඳව කතා කරන්න පුරුදු කරා. තව මිනිස්සෙක්ට හිනාවකින් සංග්‍රහ කරන්න පුරුදු කරා. මේ ಗುಣධර්ම අපිට පුරුදු කරා. ඒ නිසායි අපි හැදුනේ. නැතුව මේ සිවුරක් නිසාම නෙවෙයි හොඳද? සිවුර නිසා ඉගෙනගෙන කරා කිව්වොතින් මේ පාර ශිෂ්‍යත්වයට සිවුරු පොරවල යවයි. හරිද? සිවුරම නෙවෙයි මේ ಗುಣධර්ම ටික. අපිට හැමදාම මේ පන්සලේදී සතිය දවස් 5 පාඩම් කරන් ඉගෙන ගන්න තියෙන හැම සෙනසුරාදම උදේ වරුවේ අපි මොකක් හරි වැඩක් කරන්න ඕනේ. ඒක පොතපතේ වැඩක් නෙවෙයි ඉදල කොස්සේ වැඩේ. උදැල්ල අතර දෙනවා. හරිද? සෙනසුරාද උදේ වරුවේ අපි අනිවාර්යෙන් වත්තේ පිටියේ ලොකු හාමුදුරුවෝ හොයලා හරි දෙනවා. වැඩක් ඇත්තෙම නැත්තම් මවලා හරි දෙනවා. අපිට එපා වෙනවා. හරිද? බැන කරන්නේ. ලොකු හාමුදුරට බනිනවා. හරි ඇත්තට මේ දවස්වල පටන් ගත්ත වෙලාවේ ඉඳන් බනිනවා. හරිද? නැති වැඩ මවලා දෙන්නේ. මොකක්ම හරි දෙනවා. හැබැයි අද තේරෙනවා මේ සිවුරේ ඉඳලා ඉගෙනගෙන උපාධියක් කරලා සමාජේ මොන තැනකට ගියත් රජයේ රස්සාවක් කරත් තනියෙන් ජීවත් වෙන්න පුළුවන්. කන්න ටික උයා ගන්න පුළුවන්. කන පිඟාන හොද ගන්න පුළුවන්. කන පිඟාන හොද ගන්න එක මහ ලොකු දෙයක් නෙවෙයි කියලා හිතෙයි. ගෙදර ගිහිල්ලා ඔබේ තරුණ දරුවා බලන්න පිඟාන හොදන්නේ කොහොමද? අඳින ඇඳුම හොදගන්නේ කොහොමද? හරි. තමන්ගේ කාමරේ තියාගන්නේ කොහොමද? අපි ඒව ගෙදර පුරුදු කරේ නැහැ. හැබැයි අපිට සිවුරේ හිටිය හෝ නැතා. සිවුරෙන් ගියත් හරි උපාධියක් අරගෙන ඒ රස්සාව කරගෙන ගියා හෝ නැතා කුඹුරක් කොටලා හරි ජීවත් වෙන්න මෙතන අපිට පුරුදු කරලා තියෙනවා. උදැල්ලක් අල්ලන්න පුරුදු කරලා තියෙනවා. දැන් අපේ ගෙදර දරුවෙක්ට ඔබ ඔබේ දරුවෝ වෙනුවෙන් මොනවද පුරුදු කරලා තියෙන්නේ? මොකක්ද දීපු ශිල්පය? එනිසා ඔබට ආරාධනා කරන ශිල්ප ශාස්ත්‍රය දෙන්න. පැහැදිලිද? මගේ වෙලාව ඉවරයි. අද විනාඩි 5කුත් වැඩියෙන් ගිහලා ඒ නිසා අපි ඉක්මනට මේ කතා කරලා අවසන් කරමු. කාරණා තුනයි. පළවෙනි තුන මොකද්ද? පළවෙනිම එක පාපයෙන් ඈත් කරන්න, දෙවෙනි එක පිනෙහි යොදවන්න, තුන්වෙනි එක ශිල්ප ශාස්ත්‍ර දෙන්න, හතරවෙනි එක තමයි සුදුසු කාලේ විවාහ කළ දෙන්න. මොකද්ද හතරවෙනි එක? හරියට හරි. විවාහ කළා දෙන්න නෙවෙයි. මොකද්ද? සුදුසු කාලේ. මොකද්ද සුදුසු කාලේ? දැන් ඉන්න දරුවන්ට නම් අවුරුදු 12 13 වෙච්ච ගමන් මොක නැතත් කමක් නැහැ කසාදයක් බැඳගත්තා නම් නේ. වෙන මුකුත් ඕනේ නැහැ. ගෙදර අම්මා තාත්තා ඕනෙත් නැහැ දැන් දරුවන්ට කසාදයක් බඳින්න තියනනම් නේ. අද කණ්ඩ බොන්න ඕනෙත් නැහැ, ඉගෙන ගන්න ඕනෙත් නැහැ, වෙන කිසි දෙයක් ඕනේ නැහැ. අංකයකට බඳින්න තියනවා. බැඳගත්තන් පස්සේ තමයි බලන්න ඕනේ. නේ අඩු වයසෙන් බැඳලා යනවා මාසෙයි ඉන්නේ අනිත් පැත්තට එනවා. නේ අපේ රටේ වැඩියෙන්ම තියෙන අද විවාහ නෙවෙයි මොනවද? දික්කසාද. නේ කසාද වලට වඩා උසාවියේදී දවසක දික්කසාද තීන්දුව වැඩි. හේතුව ජීවිතය ගැන අවබෝධයක් නැහැ. මම යෝජනාවක් කරන්නේ අඩුම අවුරුදු 25ක්වත් වෙනකන් ඉන්න ඕන. හරි. අවුරුදු 25ක්වත් වෙනකන් ඉන්න ඕන. දැන් මෙතන ඉන්නවත් දන්නේ නැහැ හෙට අනිත් අවුරුදු 20න් 22න් වගේ බඳින්න ඉන්න අය නේ. බයිනවත් දන්නේ නැහැ හිත යටින් දුන්න වැඩේ. එහෙමනේ මම කියන්නේ හිතන්න අවබෝධයක් තියෙනම් වගකීමක් ගන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් අද කාලේ වෙනකොට අපේ ජීවිතේ බලන්න අවුරුදු 15 සහ 25 කියන්නේ ජීවිතේ තීරණාත්මකම වයස. නේ හැදෙනවා නම් හැදෙන වයසත් ඒක. වැටෙනවා නම් වැටෙන වයසත් ඒක. ජීවිතේ දේවල් ඉගෙන ගන්නෙත් ඒ වයසේ. ජීවිතේ දේවල් වරදින්නෙත් වැඩියෙන්ම ඒ වයසේ. ජීවිතේ මොකක්ද කියලා තේරුම් ගන්න වයස තමයි මේ ගෙවෙන කාලේ. අමාරුම කාලයක්. ඒ කාලෙදි තමයි ගැළපෙන අය කවුද කියලා තේරුම් ගන්නෙ. ආදරය කරන්න අයිතිය තියනවා නේ. අර ගැළපෙන අය කවුද කියලා තේරුම් ගන්නෙ. නොගැළපෙනවා නම් අතාරින්නත් අයිතිය තියෙන ඒ කාලේ. ලෝක බැඳගත්තම් කරන්න බෑ. බඳින්න කලින් නේද? ගැළපෙන කෙනා එක්ක ඉන්නත් පෞරුෂයක් තියෙන්න ඕනේ. ගැළපෙන්නේ නැත්නම් ඒක අයින් කරන්නත් පෞරුෂයක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි Tamanට ලැබීම දරා ගන්නත් පුළුවන් වෙන්න ඕනේ. නොලැබීමත් දරා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඕව ඉගෙන ගන්න මේ අවුරුදු 15 25 කාලය තුල. ඕක දරා ගන්න බැරි නම්. අද අපි කියන්නේ පවුඩර් බබාලා වගේ හදන්නේ නේ. අම්මා තමයි හැම එකම කරන්නේ. පොඩි කාලේ ඉඳන් හැම වගකීමම අම්මා අරගෙන කරනවා. දරුවට වගකීමක් ගන්න බෑ. පොඩි දේ නැති වෙච්ච ගමන් ජීවිතේ පවා නැති කරගන්න තත්ත්වෙට වැටෙන්නේ. තනියෙන් ජීවත් වෙන්න පුළුවන් දරුවෝ අපි හදපු නැති නිසා. නේ. ඒ නිසා මතක තියාගන්න පොඩි කාලේ ඉඳන් දරුවට තනියෙන් තමන්ගේ වැඩ ටික හරි කරගන්න පුරුදු කරන්න. ඕක අවුරුදු 15 20 වෙච්ච ගමන් අද නම් නියම බණ ටික දෙන්නම් ගෙදර ගිහිල්ලා කියලා. නේ දරුවා ඉස්සරහට අවුරුදු 15 20 දරුවා ඉස්සරහට එකපාර ඉදලා කොසරන් යන්න එපා.
හිතන්න පෙරහැර බලන්න යනවා කතරගම. කතරගම කිරිවෙහෙරේ පෙරහැර බලන්න ගිහිල්ලා පේනවා අනේ හරිම ලස්සනයි නියම ලස්සන ඇත්තු අලි ඉන්නවා. මටත් ඕනේ මෙහෙම අලියෙක්. මොකක්ද ඕනේ කරන්නේ? අලිය ගැට ගහන දන්වැලකුයි මෙල්ල කරන්න හෙන්ඩුවකුයි තිබ්බනම් හරි. එන ගමන් කඩේකින් ගන්නව හොඳ හෙන්ඩුවකුයි දන්වැලකුයි. අරගෙන ඉවරලා දැන් අඩු මොකද්ද? හෙන්ඩුවත් හරි දන්වැලත් හරි අඩු මොකද්ද? අලිය තමයි අඩු. එන ගමන් කතරගම එනකොට කැලේ හරිය තියෙනවනේ. නවත්තනවා කැලේ හරිය. නවත්තලා ඉවර වෙලා වාහනේ නවත්තලා හෙන්ඩුව එක අතකින් අරන් දන්වැල අනිත් අතෙන් අරන් යනවා කැලේ අසට. හරිද? වල්ලලියෙක් හොයාගෙන. අලියෙක් හොයන්න යනවා. යද්දි කැලේට යනකොට ටිකක් දුර යනකොට මහා වල්ලලියෙක් එනවා ඉස්සරහට. දෙන්නම් වැඩේ කියලා දික් කරනවා හෙන්ඩුව දික් කළා දන්වැල පෙන්නනවා. මෙල්ල වෙයිද? මොකද වෙන්නේ? මෙල්ල වෙන්න නෙවෙයි උස්සලා පොලේ ගහනවද නැද්ද? පොලේ ගහනවා. හරිද? හිතන්න අර පෙරහැරේ ඉන්න අලින්ට අර දාලා තියෙන දන්වැල කඩන්න බැරිද? පොල් ගස් ගලවන ඇතුන්ට නේ අර මහ දඩාර ගස් ගලවන අලි ඇතුන්ට බැරිද අර දන්වැල කඩන්න? පුළුවන්. ඇයි කඩන්නේ නැත්තේ එහෙනම්? ඒක දැම්මේ මොන කාලෙද? දැම්මේ පොඩි කාලේ. පොඩි කාලේ පුළුවන් ද කඩන්න? පොඩි කාලේ කඩන්න බැරි දන්වැල ලොකු වෙනකන් අලියා හිතන් ඉන්නවා තාම මට මේක කඩා ගන්න බෑ. නේ? පොඩි කාලේ බය වෙච්ච හෙන්ඩුවට ලොකු වෙනකොටත් හිතනවා තාම මම මේකට බයයි. ඒ නිසා ලොකු වෙද්දිත් අර අලියත්තු බයයිද නැද්ද? බයයි ඒකට මෙල්ල වෙලා ඉන්නවා. දරුවොත් එහෙමයි. පොඩි කාලේ ඉඳන් ගුණ ධර්ම පුරුදු කරන්නේ. පොඩි කාලේ ඉඳන් තනියෙන් ජීවත් වෙන්න පුරුදු කරන්න. අම්මා පිටිපස්සෙන් ඉන්න. කෑම පෙට්ටිය යාට හොද ගන්න දෙන්න. අඩුපාඩු තියෙනම් පෙන්නලා දෙන්න. අඩුපාඩු තියෙනම් පස්සේ අම්මා ඒක නිවැරදි කරන්න. හැම එකම අම්මා කරන්න නෙවෙයි. පැහැදිලි කාරණාව. ඒ නිසා දරුවට තනියෙන් ජීවත් වෙන්න පුරුදු කරන්න. හරිද? එහෙම වගකීමක් දරන්න, වගකීමක් ගන්න පුළුවන් දරුවෙක් හදන්න. හරිද? ජීවිතේ පුරුදු කරන්න, ජීවිතයක් එයාට හදන්න විවාහය වෙනුවෙන් සූදානම් වෙන්න. අවුරුදු 25කින්වත් විවාහයකට යන්න කලින් ජීවිතයක් අපි හදා ගන්න ඕනේ නේ. විවාහ වෙන්න නම් ප්‍රශ්නයක් නැතුව ලස්සන පෞල් ජීවිතයක් ගත කරන්න නම් හොඳ රස්සාවක් අරගෙන හොඳ ලස්සන ජීවිතයක් හදාගෙන වගකීම් දරා ගන්න පුළුවන් හිතක් ශක්තිමත් කරගෙන මේ මොන දේ අතහැරුණත් අඬන වැළපෙන චරිතයක් නම් තියෙන්නේ. පොඩි දේ නැති වුණත් අඬනවා නම් වැළපෙනවා නම් එයාට පුළුවන් ද පෞල් ජීවිතයක් ගෙවන්න? බෑ. මොකද හැම පෞල් ජීවිතයකම ප්‍රශ්න තියෙනවා. බඳින්න කලින් නම් හිතනවා හැමෝගෙම ප්‍රශ්න තිබ්බට අපේ එකේ නෑ. ඒක තමයි මේකේ හැටි. එහෙම තමයි මේකට ඇබ්බැහි කරවන්නේ. හරිද? ඊට පස්සේ එන්නකො බලන්න කසාදයක් බැඳ ගන්නකො. මේ කසාදෙට කලින් කතා කරන වචන උපරිම මාසෙයි 2යි. ඊට පස්සේ තමයි පටන් ගන්නෙ මරා ගන්න. එතකොට ඒව දරා ගන්න ශක්තියක් තියෙන්න ඕනේ. එහෙනම් පුරුදු වෙන්න අවුරුදු 15 25 කාලේවත් ජීවිතේ පුරුදු වෙන්නනේ. ජීවිතයක් හදා ගන්න, වගකීම් දරා ගන්න. ඒ පුරුදු වෙලා විවාහයකට සූදානම් වෙන්න. දැන් ඉන්න දරුවෝ නම් හරි පඬිතයිනේ නේ. ඔහොම කිව්වහම කියයි අම්මා 18න් ආවේ. නේ තාත්තලා 18න් ආවේ. ඇයි අපි විතරක් 25 වෙනකන් ඉන්නේ? මේ කියයි මෙහෙම. හාමුදුරුවෝ අපිට 25 වෙනකන් ඉන්න කියන්නේ සිද්ධාර්ථ කුමාරයා 16න් බැන්දේ. කියන්න පුළුවන්. නේද? මතක තියාගන්න ඒ කාලේ වෙනයි මේ කාලේ වෙනයි. සිද්ධාර්ථ කුමාරයා කාලේටම යන්න ඕනේ නැහැ. ඔබ හිතන්න ඔබ වැඩි හිටියෝ ඔබේ තරුණ කාලේ ඔබට අවුරුදු 18ක් වුණාම ඔබේ තිබිච්ච පෙනුමයි දැන් අවුරුදු 18ක දරුවෙකුගේ තියෙන පෙනුමයි අතරම වෙනසක් තියෙද නැද්ද? එතනම තියෙනවනේ වෙනසක්. නේ. ඒ වෙනස වගේම තමයි අත්දැකීම් වල වෙනසත් තියෙනවා. ඒ නිසා ඒ කාලේ 18න් ගියප එක හරි. හැබැයි මේ කාලෙට ඒක ගැලපෙන්නේ නැහැ. හරි. ඒ නිසා සුදුසු කාලේ ආව විවාහ කළා දෙන්න කාරණා 4යි. අවසාන එක තමයි දරුවෝ වෙනුවෙන් දායාදයක් පවරා දීම. මොකද අවසාන එක? දායාදයක් පවරලා දෙන්නනේ. දරුවෝ හදනවා නම් අම්මලා තාත්තලා දරුවෝ වෙනුවෙන් මොනවා හරි ඉතුරුවක් කරන්න ඕනේ. ඒක යුතුයකම. මං තාත්තලට යෝජනාවක් කරන්නම් මේ ඔය අරක්කු බෝතලයට වඩා දරුවෝ වටිනවා නම් නේ දරුවට වඩා අරක්කු බෝතලේ වටිනවා නම් ඒ කරුමක්කාරකමට මොනව කරන්නද කියලා මට තේරෙන්නේ නැහැ. හරිද? එහෙම තාත්තලගේ නමටත් අගෞරවයක්. හරිද? අරක්කු බෝතලයට වඩා දරුවෝ වටින තාත්තෙක් ඉන්නවා නම් මම ඒ තාත්තලට යෝජනාවක් කරනවා. බොන්නේ නැත්තම් ප්‍රශ්නයක් නැහැ. බොනවා නම් මම යෝජනාවක් කරනවා. හිතන්න දවසකට මද්‍රව්‍ය වෙනුවෙන් රුපියල් 1000ක් වියදම් කරනවා කියලා. අරක්කු බෝතලේ වගේම දරුවත් වටිනවා නම් ඒ මුදලම ඉතුරු කරන්න දරුවෝ වෙනුවෙන්. පොඩි ක්‍රමයක් මේ යෝජනා කරන්නේ මාසයක් කරන්න. එක මාසයක් දරුවා වෙනුවෙන් ඉතුරුවක් කරලා දරුවගේ පොතට දාන්න. හරිද? මහ ලොකු මුදලක් නෙවෙයි. අර බොන්න වියදම් කරන මුදල. නේ අරක්කු බෝතලයට දවසට රුපියල් 1000ක් දානවා නම් දරුවගේ පොතට දැම්ම 1000ක්. අරක්කු බෝතලයට දවසට 2000ක් දානවා නම් දැම්ම දරුවගේ පොතට 2000ක්.
පැහැදිලිද? එහෙම කළා මාසයක් බලන්න මොන තරම් දෙයක් ඔබ දරුවෝ වෙනුවෙන් ඉතුරු කළාද? එහෙම නැතුව බය නැතුව අරක්කු බෝතලයට 3-4000 වියදම් කළා අවුරුද්දට සැරයක් සපත්තු දෙයක් ගන්න රුපියල් 2000-3000 කිල්ලුවාම ඒකට ප්‍රශ්න කරන්න යන්න තරම් පහත් වෙන්න එපා. මේ අරක්කු බෝතලයට ප්‍රශ්න නැතුව දරුවගේ ඉගෙන ගන්න දේවල් වලට අවශ්‍යතාව වලට ප්‍රශ්න කරන්න තරම් පහත් වෙන්න එපා. පැහැදිලිද? ඒ නිසා දරුවෝ වෙනුවෙන් දෙයක් ඉතුරු කරලා තියන්න. අම්මලට හිතෙනවා ඇති මරු බණ ටික තාත්තලා ටික එක්කන් එන්න තිබ්බේ. නේ? අම්මලත් ඔහොම තමයි වියදම් කරන්න ගත්තාමනේ. ප්ලාස්ටික් බඩු පේන්න බෑ. අර වීදුරු බඩු එහෙම පේන්න බෑ. කෝප්ප එහෙම බලන්න ගෙදර ඉන්නේ 4යි කෝප්ප තියෙනවා 400ක් විතර. නේ බොන්නේ 4කයි. බොන්නේ ජරාම කෝප්ප 4 බොනවා. හොඳම කෝප්ප වීදුරු කබඩ් ගෙනල්ලා එන අයට පේන්න දාලා තියෙනවා. නේ සීට්ටු දානවා එන සීට්ටු උස්සන් එනවා. හරිද? මම යෝජනාවක් කරනවා නේ අනවශ්‍ය විදිහට වියදමට යන්න එපා. දරුවෝ වෙනුවෙනුත් ඉතුරුවක් කරලා තියන්න. ඒක අම්මලගේ තාත්තලගේ දෙපාර්ශ්වයේම වගකීමක් යුතුකමක් නේ. පැහැදිලිද? හරිද? කාරණා 5යි දරුවෝ වෙනුවෙන් දෙමව්පියෝ කළ යුතු දේවල් 5යි මොනවද කාරණා 5? පළවෙනි එක පාපෙන් ඈත් කරන්න, දෙවෙනි එක පිනෙහි යොදවන්න, තුන්වෙනි එක ශිල්පය දෙන්න, හතරවෙනි එක සුදුසු කාලේ ආවා විවාහ කළා දෙන්න, අවසාන එක දායාදයක් පවලා දෙන්න. පැහැදිලි නේ? සුනාත දැන් ඇහුණා ධාරේත මතකයි. එහෙනම් මොකද කරන්න තියෙන්නේ? චරාත හැසිරෙන්න. අද අමාරුයි තමයි මේ ධර්ම එකතු කරගන්න. ඒ නිසා හරි ලස්සන ධර්මයක් අපිට හම්බෙලා තියෙනවා. මගේ අරගන්න එපා. මේ ධර්මයට බලන්න ඔය කරුණ ටිකම මහ ලොකු දෙයක් නෙවෙයි. මම හිතන්නේ පැය විනාඩි 45ක් අපි මේ කාරණා ටික සාකච්ඡා කරා. මේ ටික මේ පැය එකමාරේ මේ කරුණ ටිකම ජීවිතයට එකතු කරගත්තොත් අපිට අපේ පෞල් ජීවිතේ ලස්සන කරගන්න පුළුවන්ද බැරිද? පුළුවන්. නිවන් දකින්න කලින් පෞල පැහැදිලි වෙලා තියෙන්න ඕනේ නේ. නිවන් දකින්න කලින් පෞල තුල නිදහස තියෙන්න ඕනේ. ඒ නිසා පෞල ලස්සනට හදාගන්න, පෞල තුල සමගිය ඇති කරගන්න, පෞල තුල සාර්ථකත්වයේ කොට නගා ගන්න කියලා මම හැම දිනාටම ආරාධනා කරනවා. ඉතින් මේ ධර්මය අතාරින්න එපා. ධර්මය රැකගන්න, ධර්මයත් එක්ක ඉස්සරහට එන්න.